Good morning. අපි අද පටන් ගන්න යන්නේ බහුවර්ණ එහෙම නැත්නම් MCQ ප්‍රශ්න පත්‍ර. ඒතර මම ඔයගලන්ට ෂෙයා කරලා තියෙනවා 2014 සෙප්තැම්බර් ඉඳලා ඉදිරියට අපි මූලිකවම බලමු අපි එකතු වෙලා කරන්න පුළුවන් නම් අපිට ටිකක් ලේසියි. මොකද කාලය ඉතුරු කර ගැනීම සඳහා ඉන්න මම බලන්න අපි කොතනින්ද පටන් ගන්නෙ. ඔව් මෑත කාලීන ප්‍රශ්න පත්‍ර ඔයගලන්ට ගන්න පුළුවන් නිසා අපි 14 සෙප්තැම්බර් කියන හරියෙන් විතර අපි පටන් ගන්න බලමු. එතකොට එතනින් අපිට කරගෙන යන්න පුළුවන් විදිහට. right. මම හිතන්නේ මම ඇහෙනවා ඇති ඔකොටම. ඔව් සෑහෙන. right අන්ඩ්‍රු. හරි. එහෙනම් අපි පටන් ගමු. අපි 14 සෙප්තැම්බර් එක මම ෂෙයා කරලා තියෙනවා. අපි එතනින් මුලින්ම ස්ටාර්ට් කරමු. right. අපිට එකතු වෙලා සාකච්ඡා කරන්න පුළුවන් නම් එහෙම කරමු. එතකොට ටිකක් පහසු නිසා. right. ඒකේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ණය ලබා දීමේදී සලකා බැලෙන C6 A B C D කියලා උත්තර හතරක් තියෙනවා. මොකන්ද අපිට උත්තරයක් හැටියට එන්නේ? A ද B ද C ද D ද? C6. ඕගොල්ලන්ට උත්තර සජෙස්ට් කරන්න පුළුවන්. අපි ඊට පස්සේ වෙනසක් තියෙනවා නම් විතරක් සාකච්ඡා කරමු. නැත්නම් අපි ඉදිරියට කරගෙන යමු. මොකද අපිට අද දවස් ඇතුළත උපරිම ප්‍රමාණයක් කරන්නට පුළුවන්ද කියලා බලමු. මොකද උත්තරයකට? C6 A ද B ද C ද D ද? අනුර මොකද හිතන්නේ? ලක්ෂික yes D කියනවා. චරිතය, ධාරිතාව, ප්‍රාග්ධනය, කොන්දේසි, සුරුකුම් සහ මුදල් ප්‍රවාහය. අනිත් ඒකේ උත්තර මොනවද? සෙවන්දි වත්සලා මොනවද C6? මතක නැද්ද ඔයගොල්ලන්ට? දැනට D ආන්සර් එකක් තියෙනවා. මොකක්ද ආන්සර් එක ඔයගොල්ලන්ගේ? A ද B ද C ද D ද? කසුනි කියනවා B කියලා. ප්‍රාග්ධනයේ චරිතය, ණය ලබා දීමේ සුදුසු බව, ධාරිතාව, මුදල් ප්‍රවාහය සහ කොන්දේසි. අනිත් අනුර වත්සලා ආන්සර් එක B කියනවා. ණය ලබා දීම සුදුසු බව yes කියනවා. කොහොමද? right. ආන්සර් එක ඇත්තටම D. ලක්ෂික කිව්වා. චරිතය කැරක්ටර් එක ඕනේ. ධාරිතාව කියන කැපැසිටි, ප්‍රාග්ධනයේ කැපිටල්, කොන්දේසි conditions, සුරුකුම් collateral, මුදල් ප්‍රවාහය cash flow. දැන් වත්සලා නම් ඔයගොල්ලෝ ලක්ෂාන් basically ඔයගොල්ලෝ B එකට ගියා. එතනදී පහක් හරි. නමුත් ණය ලබා දීමට සුදුසු කියන credit worthiness කියන එක තමයි අතර මේ C6 එකතු වෙලා බලන්නේ. එතකොට ඒකේ ඇත්තටම අපිට එකක් මිස් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ හරියට බැලුවොත් ඒකේ තේරෙයි ප්‍රාග්ධනයේ තියෙනවා, චරිතයේ තියෙනවා, ධාරිතාව, මුදල් ප්‍රවාහය, කොන්දේසි තියෙනවා. මොකක්ද අඩු වෙලා තියෙන්නේ එතන? B එකේ සුරකුම් කියන එක නැහැ. ඒක ටිකක් ඉම්පෝර්ටන්ට් එකක් නේ. ඒතර අපිට එහෙම බලන්නත් පුළුවන්. ඇයි දැන් collateral එක C5 කිව්වත් C6 කිව්වත් තියෙනවා. So it is missing in the B. So answer එක D. ඒක දැන් සමහරවිට මේ වගේ ඒවා දැන් අපිට ලේසි ප්‍රශ්න තමයි. නමුත් අර කලබලයට සමහරට එකපාර පේන්නේ නැහැ. ඒකයි මම කිව්වේ දැන් එදත් මේක පළවෙනි ප්‍රශ්නේ හැටියට අපි ගන්න ඕනේ නැහැ MCQs. දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ප්‍රශ්නේ හැටියට තමයි අපි MCQ විභාගෙදී කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද එතකොට චුට්ටක් අපි කූල් ඩවුන් වෙලා විභාගය ඇතුළත. එකපාර දැක්ක ගමන් සමහරවිට අපිට තේරෙන්නේ නැහැ අපි ටක් ගාලා අන්ඩර්ලයින් කරනවා. හරි? ඕකේ. දෙක
අවදානම් කළමනාකරන රාමුවේ කොටස් හතරක් තියෙනවා පිළිවෙලින් නම් කරන්න කියලා තියෙනවා. මොනවද බලන්න. Aද Bද Cද Dද. යහපාලනය, නිරීක්ෂණය, පාලනය, ස්වාධීන සමාලෝචනය. හඳුනා ගැනීම, ගණනය කිරීම, නිරීක්ෂණය, පාලනය. යහපාලනය, ගණනය කිරීම, අවදානම් පාලනය, සමාලෝචනය. D එක ගණනය කිරීම, නිරීක්ෂණය, පාලනය, යහපාලනය. මොකක්ද උත්තරේ? ඔයගලන්ට මතක නම් අපි ඒක සාකච්ඡා කරා අපි ණය අවදානම් සාකච්ඡා කරන අවස්ථාවන් වල. කොහොමද ඒක හඳුනගන්නේ? මොකක්ද එකට විය හැක්කේ උත්තරේ? A B C D තියෙනවා. මොන වගේ උත්තරයක්ද? සෙවන්දි yeah you are telling B. ලක්ෂික ඔයගේ උත්තරේ මොකක්ද? අනුර දිලිනි yeah B. උත්තරේ B. එතන අපි මුලින්ම කියන්නේ සාමාන්‍යයෙන් අපිට ඒක හැම වෙලේම කටපාඩම් කරලා තියාගත්තත් කමන්නේ. මුලින්ම අපි හඳුනා ගන්නවා, අයිඩෙන්ටිෆයි කර ගන්නවා. ඊට පස්සේ අපි ඒක මෙෂර් කරනවා, රයිට්? ගණනය කරනවා. ඊට පස්සේ අපි ඒක ඔබ්සර්ව් කරනවා. ඇත්තටම නිරීක්ෂණය කරනවා. ඊට පස්සේ පාලනය කරනවා. ඔය හතර තමයි. මොකද අපි හඳුනාගෙන ගණනය කරලා ඒක තවදුරටත් අවදානම් නිරීක්ෂණය එහෙම නැත්නම් ඔබ්සර්වේෂන් එක එහෙම නැත්නම් රිවිව් කරනවා. ඊට පස්සේ කන්ට්‍රෝල් කියන එකට එනවා. එතකොට උත්තරේ B. හඳුනා ගැනීම, ගණනය කිරීම, නිරීක්ෂණය, පාලනය. දැන් ගොඩක් වෙලාවට අපි අනිත් ඒවාට ගියත් ඔයාලට තේරෙයි. දැන් අර ප්‍රධාන කොටස් පිළිවෙලින් අහනවනේ. දැන් යහපාලනය කියලා පළවෙනියෙන්ම තියෙන උත්තර ටික වැදගත් නෑ. මොකද පාලනය කරන්න කලින් හඳුනාගෙන ඉන්න එපා. එතකොට ඇත්තටම B එකයි D අකුරයි අතර තමයි පොඩි වෙනසක් තියෙන්නේ. ඒකෙත් ගණනය කරලා හරියන්නේ නැහැ. හඳුනගන්න ගැන කතා කරලම නැහැ. ඒ කියන්නේ ගණනය කළා, නිරීක්ෂණය කළා, පාලනය කළා, යහපාලනය කියන දෙකම එකයි. හරි? එතකොට ඇත්තට මෙතනට අදාළ උත්තරයක්වත් නැහැ. එහෙමනම් පැහැදිලි අපිට පොඩ්ඩක් දෙපාරක් තුන් පාරක් ආගියු කරනකොට අපිට හොඳ උත්තරයක් එනවා ආන්සර් B. ඊළඟට ප්‍රශ්න නම්බර් 3. ණය දෙන ආයතනයක ණය කළඹේ අවදානම රඳා පවතින්නේ A B C D ප්‍රතිපත්ති අඩු ලෝඩුකම් මත, සීමා නිවැරදි ලෙස නිර්ණය නොකිරීම, පසු ණය විපරමක් නොමැතිවීම, ඉහත සියල්ලම මත. මොකක්ද උත්තරේ? question number 3. මොකක්ද ආන්සර් එක? යා ආන්සර් D. කසුනී, වත්සලා, ලක්ෂික ඔක්කොම හරි. මොකද ප්‍රතිපත්ති ගැටලුවක් නම් ණය සීමාවන් හරියට can't see the paper. paper එක පේන්නේ නැද්ද? මේක ඔයගලන්ට බලන්න බැරිද මම උඩට පල්ලට යන්න ඕනද? එහෙමද නැත්නම්? සෙවන්දි මේ පේන්නේ නැද්ද මේ මම ෂෙයා කරලා තියෙන එක? වත්සලා ඔයගලන්ට පේනවද? මම හිතන්නේ මේ උඩට පහළට යන මේ කියන්නේ මම මේක මේවා කරන්න ඕනද දන්නේ නැහැ නේ. right නැත්තම් ඔයගලන්ට මේ මේවා කරන්න බෑ නේද? උඩට පහළට පේපර් එක ය아가න විදියක් නැහැ නේ. චුට්ටක් කොමින්න. හරි. හරි පැහැදිලි වෙන්නේ. එතකොට right. අපි එමනම් මම ඒක මූව් කරන්න. දැන් question number 3 හරි question number 4. ණය දෙන ආයතනයක ණය අවදානම් කළමනාකරණය කිරීමේ වගකීම පවතින්නේ A B C D. බලන්න ඒකට උත්තරේ මොකක්ද කියලා? A B C D. ණය දෙන ආයතනයක ණය අවදානම් කළමනාකරණය කිරීමේ වගකීම් පවතින්නේ ඇල්කෝ අවදානම් කළමනාකරණ කමිටුව හර අධ්‍යක්ෂක මණ්ඩලය, ණය කළමනාකරණ දෙපාර්තමේන්තුව ඉහත කිසිවෙකුට නොවේ. question number 4 මොකක්ද උත්තරේ? B B B කියලා තුන් දෙනෙක් කියනවා. අනිත් අයගේ උත්තර මොකද්ද? ආන්සර් එක B. මොකද අවදානම් කළමනාකරණ කමිටුව අපි ඒකට කියනවා risk management committee කියලා එකක් තියෙනවා IRMC කියන එක.
එතකොට ඒ වගේම අධ්‍යක්ෂක මණ්ඩලය. මොකද සාමාන්‍යයෙන් අපි හිතුවාට දැන් එදිනදා කටයුතු කරන්නේ චීෆ් රිස්ක් ඔෆිසර් වෙන්න පුළුවන්, අවදානම් කළමනාකරන දෙපාර්තමේන්තුව පුළුවන්. නමුත් සම්පූර්ණ ආයතනයක වගකීම තියෙන්නේ බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලාට. නමුත් බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස්ලාට අපිට එකපාර ඒ වගකීම එන්නේ කොහොමද? IRMC රිස්ක් මැනේජ්මන්ට් කමිටි එකක් හරහා අධ්‍යක්ෂක මණ්ඩලයට. උත්තරය B කියන එක තමයි ඒකට හරි උත්තරය හැටියට පිළිගන්න වෙන්නේ. ඊළඟට question number 5. පහත ඒවායින් ණය සිද්ධියක් නොවන්නේ. දැන් මේක නම් ටිකක් අලුත් දෙයක්. නමුත් ඒකට මම උත්තරයක් කියන්නම්. ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් නොවන්නේ බැංක්‍රප්සි එහෙම නැත්නම් බුන්නත්භාවය, බැඳුම් කරයක් ආපසු කැඳවීම, ශ්‍රේණිය පහතට දැමීම, ගෙවීම් පැහැර හැරීම. අතර මේකට උත්තරේ හැටියට අපිට දෙන්න වෙන්නේ ආන්සර් එක B කියන එක. ඒ කියන්නේ දැන් අපි මෙතනදී මොකක් හරි දැන් අපි හිතමු පාරිභෝගිකයෙකුට එහෙම නැත්නම් ආයතනයකට යම් ආකාරයක ණය ගෙවාගෙන යනකොට ණය පැහැර හැරීමේ තත්ත්වයක් මත එහෙම නැත්නම් ඒ අදාළ ඒ ආයතනයේට ණයලාභියාන්ට සිදුවන යම්කිසි සිද්ධියක් තමයි මේ ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් කියලා අපි සාකච්ඡා කරන්නේ. දැන් මෙතනදී බැංක්‍රප්ට් උනත් ක්‍රෙඩිට් රේටින් එක පල්ලට දැම්මත් ඩිෆෝල්ට් වුණොත් ඒව ණය සිද්ධිය හැටියට සැලකනවා. නමුත් බැඳුම් කරයක් ආපසු කැඳවීම, කියන්නේ ගැරන්ටි එකක් ආපහු බොන්ඩ් එකක් ආපසු කැඳවීම කියන එකෙන් ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් වෙන්නේ නැහැ. කියන්නේ අපි දීපු එකක් අපි කැඳවනවා. හැබැයි ඒක ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් වෙන්නේ නැහැ. නමුත් ඒ නිසා මේකට උත්තරේ B. ඉතුරු තුනම ටිකක් සංකීර්ණ අවස්ථා. එයා බැංක්‍රප්ට් වුණොත් එම, රේටින් එක ඩ්‍රොප් වුණොත් එම, ඩිෆෝල්ට් සිටුේෂන් එකක් කියලා කියන්නේ අන්න අපිට ට්‍රිගර් වෙන්න පටන් ගන්නවා මේක ණය සිද්ධියක් නැත්නම් ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් හැටියට. ඇත්තට මේක ගොඩක් වෙලාවට ඔය ප්‍රාග්ධනයේ වෙන් කිරීමේ අවස්ථාවේදී ඉස්සරහට යන එකක්. මොකද මෑත කාලීන මේ වගේව දැක්කේ නෑ. නමුත් ඒ 2014 වගේ වෙනකොට ගොඩක් අපි ඔය බාසල් පැත්තට මුවලා තිබුණ නිසා තමයි මේ ප්‍රශ්නේ ආවේ. මෑතකදී අපි දැකලා තිබුණේ. නමුත් මේක පොඩ්ඩක් ඔළුවේ කියන්නේ දැනගත්තට කමක් නෑ. ක්‍රෙඩිට් ඉවෙන්ට් එකක් කියලා කියන්නේ ඉතුරු තුන A, C and D not B. Question number 6. තනි පුද්ගල ණය ගන්නකොට උපරිම ණය සීමාව වන්නේ. මේක නම් ඉතින් හරිම ලේසියි ඉතින්. උත්තරේ මොකද්ද? Question number 6. ප්‍රාග්ධන අරමුදල් වලින් 30ක් කියලා කියන බත්සලා අනිත් ඔක්කොම B කියනවා. ඇත්තටම පොඩි ට්‍රිකි පොයින්ට් එකක් තියෙනවා. මොකද දැන් ඇත්තටම හරි මේ උත්තරය ගත්තොත් පාදක ප්‍රාග්ධනයෙන් කියන එක තමයි අපි මෙතනදී සලකන්නේ 30 කියලා. දැන් සම්පූර්ණයෙන්ම ගත්තොත් දැන් ප්‍රාග්ධන අරමුදල් කියලා ගත්තාම වෙන්නේ එතන බැංකුවේ තියෙන කියන්නේ මූලික ප්‍රාග්ධනයට අමතරව රියැලිවේෂන් රිසර්ව් එක තවත් වෙච්ච එකතු වෙලා හම්බෙච්ච ඒවා තමයි ටෝටල් කැපිටල් එක කියලා කියන්නේ. නමුත් මෙතනදී හරියටම ගත්තොත් උත්තරය පාදක ප්‍රාග්ධනයෙන් කියන එක. උද tier 1 tier 2 කියන කැපිටල් එක කියලා ගත්තොත් සහ එතනින් එහාටත් දැන් අපිට ප්‍රෙෆරන්ස් ෂෙයාර්ස් වලින් ඒ ටිකෙන් එන ටිකේදී සියලුම ප්‍රාග්ධන හදා ගන්න පුළුවන්. නමුත් අපි මෙතන tier 1 එහෙම නැත්නම් පාදක ප්‍රාග්ධනයෙන් 30යි කියන එක තමයි හරිම උත්තරය. නමුත් අර අපි සමහරට ඇහිලා තියෙන්නේ ප්‍රාග්ධනයෙන් 30යි කියලා. නමුත් අපි තවදුරටත් ගියොත් රෙගියුලේෂන් එකේ හරියටම තියෙන්නේ පාදක ප්‍රාග්ධනයෙන් 30යි. right අනුර and වත්සලා අන්න ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මේ ඒ කියන්නේ ඉදිරියේ ප්‍රශ්න වලට ගොඩක් වෙලාවට අපිට මේක දැකිලා නැහැ. මේ දවස්වල හරියටම මේ සර්කියුලර්ස් රීඩ් කරන්නේ 2014 නිසා. හරි. ඒතර උත්තරය B පාදක ප්‍රාග්ධනයෙන් 30යි කියන එක. 7 වෙනි එක බලන්න ඕගලන්ට තනියම හදන්න පුළුවන් ගානක්. බොල් ණයක් මාස 24ත් 36ත් අතර රුපියල් ලක්ෂයක් අවුට්ස්ටෑන්ඩින් 1,20,000ක බලාත්මක විකුණු වටිනාකමක් ඇති නිශ්චල දේපලක් අපේට තබාගෙන ඇත. මේ ණය සඳහා අවශ්‍ය කරන විශේෂිත වෙන්කිරීම වන්නේ හදන්න බලන්න පටස් ගාලා. බොල් ණයක් තියෙනවලු ලක්ෂයක් අවුට්ස්ටෑන්ඩින් එක. එතකොට මාස 24ත් 36ත් අතර 1,20,000ක් තියෙනවා බලාත්මක විකුණු for sale value එක. මොකක්ද උත්තරේ? B ඔක්කොම B කියලා කියනවා. ඔව් උත්තරේ 40000යි. කොහොමද 40000 එන්නේ? කාටද කියන්න පුළුවන්ද? සූරකුම මුලින්ම පිළිගන්නවද නැද්ද? ඔව්. ඇයි ඒක නිශ්චල දේපලක් right. එතකොට 24ත් 36ත් අතර නම්
සුරුකුමෙන් 100 කීයක් අපිට අයින් කරන්න පුළුවන්ද පිළිගත හැකි සුරුකුම වටිනාකම හැටියට 100ට කීයද 1,20,000 into 100ට කීයද 40 50 60 කීයද 150යි සෙබන්දි වා කරෙක්ට්. එතකොට 1,20,000න් 150ක් අපිට අයින් කරන්නට පුළුවන් පිළිගත හැකි සුරුකුම වටිනාකම හැටියට. එතකොට 1,20,000න් 150 කියලා කියන්නේ රුපියල් 60,000යි. ඒතර අවුට්ස්ටෑන්ඩින් එක ලක්ෂයයි. එහෙනම් ලක්ෂයෙන් 60,000ක් අඩු කරාම එනවා 40,000ක්. එතකොට net of collateral value එක 40,000යි. ඊට පස්සේ අපි යනවා බොල් කාණ්ඩේ වෙන්කිරීමේ ප්‍රතිශතය කීයද? විශේෂිත වෙන්කිරීමේ ප්‍රතිශතය කීයද? 0ද 20ද 25ද 50ද 100ද? බොල් කාණ්ඩේ 100ට කීයක් අපි වෙන් කරන්න ඕනද? 100යි. එහෙමනම් ලක්ෂයක ණයක් තියෙනවා. collateral එක 1,20,000යි. පිළිගත හැකි අඩු කිරීම 1,20,000න් 150යි රුපියල් 60,000යි. ලක්ෂයෙන් 60,000ක් අඩු කරා 40,000 40,000 into 100% 40,000. ඒක මම හිතන්නේ පැහැදිලි නේද? කාටද තේරෙන්නේ නැති තියෙනවද ඒ කොටස? තේරෙන්නේ නැත්නම් ඕගලන්ට එක්ක වොයිස් කරන්න පුළුවන් නැත්නම් chat එකට message එකක් දාන්න පුළුවන්. right. එහෙමනම් අපි ඊළඟ එකට යමු. 8 මාසික වාරික වලින් ගෙවෙන ණයක් අක්‍රීය ණයක් ලෙස සැලකීමට නම් වාරික කීයක් හිඟවිය යුතුද? question number 8. වාරික කීයක් හිඟවිය යුතුද? වාරික 3ක් මුල් මුදල පොලිය. හරි මුල් මුදල හෝ පොලිය වාරික 3ක් හිඟ හිටේවා නම් ඒක NPL. question number 8. වර්තමානයේ ශ්‍රී ලංකාවේ බැංකුව විසින් දෙන ලද ණය සඳහා පවත්වා ගත යුතු පොදු වෙන්කිරීමේ ප්‍රතිශතය කොපමණද? පොදු වෙන්කිරීමේ ප්‍රතිශතය ජෙනරල් ප්‍රොවිෂන් එක කොච්චරද? 0.5යි. අනිත් එක මොකද කියන්නේ? 0.5 කියලා අnder කියනවා. ඒක හරිද? සෙබන්දි 0.5 කියලා කියනවා. ඒක හරිද? අනිත් අය agreed ද? right. answer correct. අන්තිම එක වෙළඳ පොලේදී ණය අවදානම අලෙවි කිරීම සඳහා භාවිතා කරන මූල්‍ය උපකරණය. ණය අවදානම අවම කිරීම සඳහා අපිට පාවිච්චි කරන්න පුළුවන් මූල්‍ය උපකරණය මොකක්ද කියලා. කීපයක් අපි ඉගෙන ගත්තා. මොකද්ද? securitization. yes correct. factoring නෑ factoring එක නැහැ. අපි මතක නම් ඔයාලට අපි දැන් එක තැනකදී කිව්වා ණය අවදානම හුවමාරු කරන්න උපකරණ කීපයක් අපි ඉගෙන ගත්තා. securitization කියන එක හරිය. ඒ කියන්නේ අපේ ගාව තියෙන asset එකක් තව බැංකුවකට අපි discount කරන්න පටන් ගත්තා. ඒ කියන්නේ ණය කලඹක් තමයි විකුණන්න පටන් ගත්තේ. yes. credit default swap එක කියන එක ගන්න පුළුවන්. credit link note එක කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ default swap එක කියලා කියන්නේ ණය පැහැර හැරීමේ හුවමාරු. ණය පැහැර හැරීමේ තැන් හුවමාරු කියලා එකක්. default swap එකක්. අපි මම හිතන්නේ මේක section 4 වලදී අපි ඉගෙන ගත්තා. discount factoring කියලා කියන්නේ කාර්ක ප්‍රාග්ධන ණයක්. ඒක අපි directly cash out එකක්. ඒකෙදි ණය අවදානම හුවමාරු කරන්න බෑ. ණය අවදානම හුවමාරු කරන්නේ අපි නිකන් swap කරනවා කියන එක වගේ. හරි එතකොට අපි දැන් credit derivatives කියලා අපි ඉගෙන ගත්තා. මගේ තියෙන risk එකක් මම තව කෙනෙකුට දෙනවා. උදාහරණයක් insurance එක මම පැහැදිලි කරේ. දැන් මම මොකක් හරි කාර් එක මොන හරි වුණාම මට තනියම ගෙවන්න තියෙන එක මම මොකද කරන්නේ insurance company එකට ගිහලා රක්ෂණය වෙන්න පටන් ගත්තා. එතකොට මට මොන හරි හානියක් වුණොත් insurance company එකේ ඉන්නවා මගේ අවදානම ගන්න. ඒ වගේ product එකක් තමයි default swap එකක් කියලා කියන්නේ. හරි. දැන් ඔය ප්‍රශ්න 10 නිකමට අපි බැලුවොත් මේ ප්‍රශ්න 10න් පහකට වැඩි හරි ගිය කී දෙනෙක් ඉන්නවද? ඔයගොල්ලන්ම නිකන් දැන් බලාගෙන යන්න පුළුවන් පහකට වැඩි 6කට වැඩි 7කට වැඩි මොකද සද්ද නැත්තේ එහෙනම් ඔක්කොම පහට අඩුද? පළවෙනි පේපර් එක කොහොමද ඔයගොල්ලෝ yes no කියන්නේ නැහැ නේ. right. අඩුම ගානේ අපේ ටාගට් එක වෙන්න ඕනේ MCQ එකක 7ක්වත්. MCQ පේපර් එකේ 7ක් අපිට කරගන්න පුළුවන් නම් මම කියන්නේ ඉස්සල්ලාම මේ අඩුම තැන ඉඳලා කතා කරන්නේ. 7ක් අපිට කරගන්න පුළුවන් නම් දල වශයෙන් ලකුණු 14ක් අපිට ලැබෙනවා. හරිද? එතකොට අපි හිතමු worst case scenario අපිට 45ක් ටාගට් කරන්න ඕනේ. දැන් ටෙක්නිකලි තව 31යි. ඒතර ප්‍රශ්න 4කින් තමයි අපිට 30 හෝ 31 ගන්න තියෙන්නේ.
මම කියන්නේ ඒතකොට ලකුණු 20ක් දෙන ප්‍රශ්නකින් ලකුණු 7ක් 8ක් ගත්තත් අපිට ඒ 31 මාජින් එකට යන්න පුළුවන්. ඒකයි මම කිව්වේ අපිට සාමාන්‍යයෙන් අපි ටාගට් කරන්න ඕනේ ප්‍රශ්න 7ක්වත් MCQ එකෙන් through කරගන්න. එතකොට හරි ලේසි. මොකද 45 කියන එක ටක් ගාලා achieve කරගන්න ලේසි. මොකද අපි මූලික ටාගට් එක තියෙන පේපර් එක through කරගන්න. ඊට පස්සේ පුළුවන් අපිට 55 65 75 ඒ රේන්ජ් එකට යන්න. අර ස්ට්‍රෙස් එක හරි ලේසි අඩු. එතකොට අපි ටාගට් කරන්න රයිට්. මම 7ක් MCQ කරනවා නම් සාමාන්‍යයෙන් ප්‍රශ්නකට මට ලකුණු 20ක් හම්බ වෙනවා. එක කොටසකට ලකුණු 5ක් හම්බ වෙනවා. එතකොට එක කොටසකින් ලකුණු 8ක් ගත්තා. ඒ කියන්නේ මේ ලකුණු පහෙන් දෙකක් ගත්තත් මම through. 2 2 2 2 8යි. 8 වරක් 4 32යි. මේක 14යි 46යි. මම කියන්නේ එහෙම කොටස් වලට කඩාගත්තම හරි ලේසි. ඒතර එහෙම ඔලුවට දාගන්නකොට පේපර් එක දිහා බැලුවොත් ලොකු අමාරුවක් අපිට තේරෙන්නේ නැහැ මේ ප්‍රශ්න ටික අපිට ගොඩ දාගන්න පුළුවන් කියන මානසිකත්වය එනවා. රයිට්? එහෙම තමයි අපි විභාගය අප්‍රෝච් කරන්නේ. ඒ කියන්නේ අපි ප්‍රෙපෙයාර් වලට උඩරින් ප්‍රෙපෙයාර් වෙනවා. නමුත් විභාගයට යනකොට ඒ කාල සීමාව තුළ කොහොමද මේ පැය 3 ඇතුළත උඩරින් එක අපේ වෙලාව කළමනාකරණය කරලා ස්ට්‍රෙස් එක අඩු කරගෙන අපි ලකුණු වලට යන්නේ කියන එක තමයි ගොඩක් අපි ප්ලෑන් කරන්නේ. අපි ගොඩාක් වෙලාවට නැත්තේ ඒක. අපි ගොඩක් පාඩම් කරනවා හැමදේම කරනවා ඊට පස්සේ අපි හිතනවා හොඳට විභාගෙ ලිව්වා සියලු දේ හරි. ඒක රිසල්ට්ස් එනකොට සමහරවිට අපිට පොඩි ගැටලුවක් තියෙනවා. එක්ක ලකුණු 45 ටාගට් එකට අපි ගිහිල්ලා නැහැ. හේතුව අපේ එතනදී ප්‍රශ්න තෝරා ගැනීම නැත්නම් අපේ ස්ට්‍රෙස් ලෙවල් එක, ඒතර අපේ ප්‍රසන්ටේෂන් එක ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඉතින් ඒ වගේ දේවල් අපි පොඩ්ඩක් හදා ගන්න ඕනේ. දැන් මෙච්චර කාලෙ අපිට එහෙම දෙයක් නොවුණා නම් ඒක අපි හදාගමු. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඒ වගේ අප්‍රෝච් එකක් පාවිච්චි කරා නම් තව චුට්ටක් ෆයින් ටියුන් කරගමු. ඒක තමයි බේසිකලි සාමාන්‍යයෙන් අපි විභාග දැන් මොකද අපි දැන් අන්තිමට end of the day දැන් විභාගේ පාස් වෙන්නත් ඕනේනේ. ඒ කරන මහන්සිය ප්‍රතිඵලයක් හැටියට. ඒක අමතරව දැනුම රැස් කර ගැනීම. ඒක වෙල්ත් එක වෙනම කතන්දරයක්. ඒකට අපිට තව ටිකක් මේ කාරණා බලලා, වෙබ් එක බලලා, සර්කියුලර්ස් බලලා අපිට එතෙන්ට යන්න පුළුවන්. නමුත් අපි immediate requirement එක immediate priority එක තියෙන exam එක through කරගත්තා. ඒකෙදි අර මම කිව්වා වගේ ප්‍රශ්න තෝරා ගැනීම ගොඩක් වැදගත්. දැන් මේ MCQ එක අපි අනිවාර්යයෙන්ම තෝරා ගන්න එහෙම නැත්නම් attempt කරන්න ඕනේ question number 1 හැටියට නෙවෙයි. ඒක question number 3 නැත්නම් 4 වුණාට කමක් නැහැ. මොකද වෙලාව එක පැත්තකින් ඉතුරු කරගන්න පුළුවන්. අනිත් එක අපේ ස්ට්‍රෙස් එක යම් ප්‍රමාණයකට ඒ වෙනකොට පොඩ්ඩක් කල්පනාකරණය වෙලා. ලේසිම ප්‍රශ්නයක් අරගෙන ඒක කරලා ඊළඟ ප්‍රශ්නේ කරලා එතකොට අපි දන්නවා ලකුණු 8යි මට ටාගට් කරන්න ඕනේ මිනිමම්. හරි ලකුණු 8 කියන්නේ පහින් 2යි. ඒ කියන්නේ පොයින්ට් 5ක් ලියන තැන 2ක් ලිව්වොත් මට ලකුණු වෙනවා. එතකොට එහෙම ගත්ත ගමන් අපිට හරි ලේසි 45 පේනවා. හැබැයි මතක තියාගන්න ඕනේ මේ MCQ එකේ අඩු ගන්න 7ක්වත් අපි කරගත යුතුයි. 6ක් හෝ 7ක්. එතනින් එහාට එන ටික ඔක්කොම බෝනස්. ඒතර අපි එහෙම කරගන්නවා කියන්නේ අර 65 මාක් එකට යන්න හරි ලේසි. දැන් අපි තුන් මෙතන 7ක් වෙනකොට 8ක් කරනවා කියලා කියන්නේ එතන ලකුණු 16ක් එනවා. ඊට පස්සේ අතන පේපර් එකේ 8ක් වෙනකොට තමයි ලකුණු 12ක් ගන්නවා කියන්නේ එතන 12 වරක් අතර 48යි 16 64ක් එතන අපිට පැහැදිලි. ඒතර අපිට එතෙන්ට යන්න පුළුවන්. ජෙහාන් අහන ක්වෙස්චන් නම්බර් 6 එක අපි ආපහු කරමු. 6 එකේදී ජෙහාන් අපේ ඇහුවේ මහ බැංකුවේ විධානයන්ට අනුව තනි පුද්ගල ණය ගන්නට අදාළ උපරිම ණය සීමාව. එතකොට ඒ කියන්නේ හරිම සර්කියුලර් එකේ හැටියට රෙගියුලේෂන් එකේ හැටියට ගත්තොත් උත්තරේ තියෙන්නේ පාදක ප්‍රාග්ධනයෙන් 130යි කියන එක. සම්පූර්ණ ප්‍රාග්ධනයෙන් 130යි කියන එක නෙවෙයි. හරි? එතකොට ඒක නිසා තමයි B කියන උත්තරයට ගියේ. නමුත් අපි ගොඩක් වෙලාවට ඉගෙන ගන්න ප්‍රාග්ධනයෙන් 130යි කියන්නේ. මොකද ප්‍රාග්ධනය කියලා කියන්නේ ඇත්තටම පාදක ප්‍රාග්ධනය තමයි භාවිතාවේදී. මේක විභාගෙදී ඒක අහපු නිසා අපි දැන් going forward හැම වෙලේම කල්පනා කරන right පාදක ප්‍රාග්ධනය. tier 1 capital එකෙන් තමයි මේ කතන්දරේ කියන්නේ කියලා. right? ඒක නිසා තමයි උත්තරේ B උනේ. හරිද ජෙහාන් එක? ඒක ක්ලියර්ද? right. අපි එහෙමනම් 2015 මාර්තු පේපර් එකට මූව් වෙන්න පටන් ගමු. ඒකෙදි අපි බලමු ඒකෙත් ඉක්මනට කරගෙන යමු. එතකොට අපිට වැඩිපුර ප්‍රශ්න ටිකක් සාකච්ඡා කරන්න පුළුවන්. අපි බලන්න මෙතන ප්‍රශ්න 1 2 3 4 තියෙනවා. right? ඉස්සලා මේ 4 අපි attempt කරගමු විනාඩි 2ක් විතර වගේ ඔයගොල්ලෝ ගන්න. ඒක අරගෙන ඊට පස්සේ අපි බලමු ඉක්මනට සාකච්ඡා කරමු අපි ඒක. ඔයගොල්ලන්ගේ වෙලාව අරගෙන කරන්න ඊට පස්සේ අපි එකතු කරලා සාකච්ඡා කරමු.
එක දෙක තුන හතර කියන එක සාකච්ඡා කරන්න බලන්න. සෙවන්දි කියනවා එකට උත්තරේ B, දෙකට උත්තරේ A. අනිතයටත් උත්තර තියෙනවා නම් දාන්න, නැත්නම් අපිට සාකච්ඡා කරන්න තව එක විනාඩියක් ගන්න, 3-4කට ආන්සර් කරන්න. Yeah. 3, 4. හරි. අපි බලමු. උත්තර ටිකකුත් අපිට තියෙනවා. පළවෙනි එකට උත්තරේ B. ඒක මම හිතන්නේ හැමෝම පිළිගන්නවා ඇති. ජංගම සුද්ධකාරක ප්‍රාග්ධන කියන්නේ ජංගම වත්කම් වලින් ජංගම වක්කීම අඩු කිරීම. correct. ඩබල් A ශ්‍රේණිගත කියලා කියන්නේ ඇත්තටම උත්තරේ A. මොකද මුල් මුදල් පොලිය දෙකම ගෙම්ද ඉහළ හැකියාව. කියන්නේ ඩබල් A කියලා කියන්නේ අපි දැන් උඩින් ඉඳන් ගත්තොත් හොඳ රේටින් එකක් තියෙන කස්ටමර් කෙනෙක්. දැන් අපි B- එහෙම නැත්නම් triple B එහෙම නැත්නම් D C කියනට වඩා උඩ තියෙන එක A+ එහෙම නැත්නම් double A+, double A කියලා කියන්නේ ඉතා හොඳ එහෙම නැත්නම් මුල් මුදල් පොලිය දෙකම ගෙවන්න පුළුවන් හොඳ තත්ත්වයක ඉන්න කෙනෙක් තමයි අපි double A කියලා කියන්නේ. ඊළඟට 3 බැංකුව විසින් සොරකම් ලබා ගන්නේ බැංකුවේ මුහුණ පෑන සිදුවිය හැකි හිස්තැනක් ආරක්ෂා වීම සඳහා අවදානම අවම කිරීම. නැත්නම් risk of default. ඒ කියන්නේ පැහැර හැරීමේ අවදානම අවම කර ගැනීම සඳහා කියන එක තමයි උත්තරය. 3. 4 අවදානම් කළමනාකරන ක්‍රියාවලිය පවත්වාගෙන යන කවුරුන්ගේ නියෝගය. අන්න එතන ධ්‍යාන ඔපරේෂනල්. හරි. අර ස්ට්‍රැටජික් එක නෙවෙයි. කලින් එකේ යවන බෝඩ් ඔෆ් ඩිරෙක්ටර්ස් නම් මේ කියන්නේ කවුද එදිනෙදා එහෙම නැත්නම් මැනේජ් කරන්නේ කවුද? උත්තරය B risk CRO chief risk officer කියන එක තමයි උත්තරය. අපිට ඒකට B කියලා ගන්න වෙන්නේ ප්‍රධාන අවදානම් නිලධාරී කියන එක. ඒතර මම හිතන්නේ මේ උත්තර ප්‍රශ්න හතරට ඒ උත්තර හතර අපිට යොදන්නට පුළුවන්. ඒ හතර කවුරුටත් පැහැදිලි නැති කවුරු හරි ඉන්නවා. අපිට එහෙමනොත් ඊළඟ ප්‍රශ්න හතරට යන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඊළඟ කොටසට අපි මුවෙමු. පහ 6 7 8 බලන්න මේක මේ ටිකත් අපි ඒ ටිකත් බලන්න. ඒකත් විනාඩියක් දෙකක් වගේ ගන්න අරගෙන අපි බලමු.
සිවන්දී question number දිගටම හදන්න පුළුවන් අය හදන්න 6 derivatives 7 160යි 8 b okay 9 c 10 d okay 90 days right yeah guessing ඔය ගොඩක් උත්තර දීලා තියෙනවා සෙබන්දී 5 7 8 අනිත් එක කොහමද වත්සලා ලක්ෂික කොහමද ඔයගොල්ලෝ මම හිතන අනුර කරගෙන යනවා ඇතිනේ right අපි එහෙනම් උත්තර බලමුද right හරි ඒකේ අපි ගත්තොත් පහ break even එක කියලා කියන්නේ මොකද්ද ලාභ හෝ පාඩු අතර තුලන වෙන ලක්ෂය. ඒ කියන්නේ profit and loss කියන එක. ඒකට එච්චර ලොකු අමාරුවක් නැහැ. නමුත් අපෙන් interpretation එකක් අහනවා එච්චරයි. හරි. ඊට පස්සේ මෙතන අහනවා පැහැර හැරීමේ ණය හුමාරුවක් default software එක යන පාර්ශ්ව දෙකක් අතර මොන givisමත් ණය ව්‍යුත්පන්න එහෙම නැත්නම් credit derivatives කියන එක. දැන් මොකද ඒක ඒ දවස්වල ඒව චුට්ටක් ඇහුවා. නමුත් මෑත කාලේම අපි දැකලා තිබුණේ නැහැ. නමුත් අපි අර මේ ප්‍රශ්න තියෙන නිසා අපි එතනින් එහාට සාකච්ඡා කරමු ණය ව්‍යුත්පන්න givisමක් credit derivative කියන එක. 7 අක්‍රමික ණය වෙන් කිරීම සඳහා සලකා බැලීමට leasehold මතක තියාගන්න. බදු දේපල විකිණිය හැකි වටිනාකම කුමන ප්‍රතිශතයක් ලෙස සැලකිය හැකිද? අපි දැන් බදු නම් 60යි සින්නක් කරන 70යි. ඒතර උත්තරේ 60යි. ඊළඟ එක අර වගේම ප්‍රශ්නයක් සමූහයක පදනම් එහෙම නැත්නම් පාදක ප්‍රාග්ධනයෙන් කොච්චරද ප්‍රාග්ධන අරමුදලෙන් කොච්චරද? එතකොට ඒකට උත්තරය B 8 පදනම් ප්‍රාග්ධනයෙන් 33යි. තනි පුද්ගලෙක් නම් 30යි. group of lenders නම් 33යි. ඒක එතකොට answer B. ඊළඟට අපි ගත්තොත් 9 දී මොකද්ද උත්තරේ? මෙතන මම හිතනවා සෙවන්දි හදලා නැහැ තාම. විජේසිංහගේ උත්තරයක් තියෙනවා C 1,40,000යි. අනිත් අය කොහොමද? හැදුවද ඒක? මොකක්ද ඒක මොකක්ද උත්තරේ? 9ට උත්තරේ මොකක්ද? ලක්ෂ 2ක් 30යි 48 බොල් ණය 1,50,000ක බලෙන් විකිණිය හැකි ඉඩමක් තියෙනවා. එතකොට බලන්න මූලිකව මොකක්ද බලන්න 30යි 48 අතර අපිට තියෙන්නේ මොකක්ද? වෙන් කිරීම එහෙම නැත්නම් collateral එකකින් අඩු කර ගැනීමේ ප්‍රතිශතය කොච්චරද කියලා බලනවා. සෙවන්දිත් කියන උත්තරේ C කියන. එතකොට එහෙමනම් 1,50,000යි 100ට ප්‍රතිශතය කීයද? 60 50 40. 140යි. 1,50,000යි 140ක් කියලා කියන්නේ 60,000ක් අපිට අයින් කරන්න පුළුවන් සුරකුමක වටිනාකම හැටියට. එතකොට outstanding එක ලක්ෂ 2යි 60,000ක් අයින් කරනවා net of collateral value එක 1,40,000යි. ඊට පස්සේ බොල් ණය කාණ්ඩේ නම් 100යි 1,40,000 into 100%. උත්තරය C. ඒක පැහැදිලිද බලන්න ඔක්කොටම? එන්න මේ ප්‍රශ්න දෙක එතන අහන්නේ. මෙන්න මේ දෙක. ඒක පැහැදිලිද? 1,40,000 ආපු එක පැහැදිලිද? right. Thank you ලක්ෂිකා. ඊළඟට අන්තිම එක අහනවා අක්‍රීය අයිරාවක්. අනුමත සීමාවට වඩා දින 90ක කාලයක් ශේෂය පවත්වාගෙන ගියා නම් අනුමත සීමාවට වඩා දින 90ක කාලයක් ශේෂය පවත්වාගෙන ගියා නම් ඒක NPL කියලා සලකනවා. හරි. දැන් නිකන් බලන්න මේ ප්‍රශ්න 10න් මම හිතනවා ඒ 2015 මාර්තු පේපර් එක නම් ටිකක් comparatively lazy 14ට සාපේක්ෂව. සාමාන්‍යයෙන් මට හිතනවා අඩුම 6ක්වත් ඕගලන්ට කරගන්න පුළුවන් ඇති කියලා. 6කට වඩා ගිය කවුරු හරි මට yes එකක් දාන්න බලන්න. මොකද දැන් ඔයගොල්ලෝ හිතපු answers දැන් අපිත් එක්ක සාකච්ඡා කරනකොට 6ට වඩා කාවටද තිබුණේ? very good 10ම correct. එහෙනම් ඔයා සීට් එක තමයි මාරු කරගන්න ඕනේ. ඔයා මෙතෙන්ට එන්න ඕනේ වගේ. very great. මොකද මේ පේපර් එක ගොඩක් අමාරු නෑ. ඒකයි මම කිව්වේ සමහර වෙලාවට අර අපිට එනවා බෝනස්
ප්‍රශ්න පත්‍ර. දැන් මේක සමහර වෙලාවට අපි මුලින්ම කරත් කමක් නැති ප්‍රශ්න පත්‍රයක්. නමුත් අපි ඒක එහෙම නැතුව චුට්ටක් තැම්පත් වෙලා මැද හරියදී ඇවිල්ලා මේක කරන්න ගියා නම් එතන මේක හරි ලේසි. දැන් හිතන්නකෝ ප්‍රශ්න 8ක් 9ක් කරගන්නවා කියලා කියන්නෙම අපිට ලොකු කොන්ෆිඩන්ස් එකක් එනවා. දැන් හිතන්න 10 කියලා කියන්නේ නම් හොඳටම හොඳයි. 8ක් 7ක් කියලා කියන්නේ 14යි නැත්නම් 16යි 9ක් කියන්නේ ලකුණු 18ක්. කියන්නේ අපි දැන් ලකුණු 18ක් එක ගත්තොත් අනිත් පැත්තෙන් ගත්තොත් 45 ලකුණු 27යි. ඒ කියන්නේ ඊටු ප්‍රශ්න එකකට ලකුණු 6 ගානේ ගත්තත් ඇති. කියන්නේ ඊට වඩා අපිට අනිවාර්යෙන් දෙයක් කරගන්න පුළුවන්. දැන් අන්න ඒ විදිහට තමයි අපි කොන්ෆිඩන්ස් එක බිල්ඩ් කරගන්න. දැන් බැලු බැලමටම සමානලාට අපි තුන් මොකක්ද ප්‍රශ්නයක් මේකේ දන්නේ නැහැ කියලා. ඕගොල්ලෝ පොඩි ක්‍රොස් මාක් එකක් දාලා පස්සේ ඇවිල්ලා බලන්න. ඒවල නිකන් ආගියු කර කර එතෙන්ද මේ වෙවි ඉන්න ඕනේ නැහැ. හරි? රයිට්. එහෙමනම් අපි ඊළඟ ප්‍රශ්නයකටත් අපි යමු. අද ඊළඟ පේපර් එක 2015 සෙප්තැම්බර්. right? right, පටන් ගන්න. 15 සෙප්තැම්බර්. පළවෙනි දෙවෙනි තුන්වෙනි එක කරන්නේ ඊළඟට අපි තව ප්‍රශ්න දෙකක් විතර අපි එදින ගමු ඊළඟට ප්‍රශ්න 5 සාකච්ඡා කරමු. එක දෙක තුන හතර හරි නම් අපි තව චුට්ටක් යටට යන්න. මෙන්න මේ දෙකත් ඒ සයිඩ් එක 3 4ත් බලන්න. 1 2 3 4. අපි බලමු 1 2 3 4 උත්තරේ right. පළවෙනි එක කාර්ක ප්‍රාග්ධනය කිරීමේ වඩා තීව්‍ර ප්‍රවේශය.
කාරක ප්‍රාග්ධනය yes උත්තර කීපයක් තියෙනවා. තීව්‍ර ප්‍රවේශය A ද B ද C ද D ද ලක්ෂික කියනවා B ජේසිංගගේ B සෙබ්බන්දිගේ B කියලා කියනවා පළවෙනි කොට. එතකොට කෙටි කාලීන වලින් කෙටි කාලීන තමයි ඔයගොල්ලෝ කියන්නේ. හැබැයි මොකද්ද මේ දැන් ඒක කෙටි කාලීන වලින් කෙටි කාලීන කරන එක ඒක තීව්‍රද නැත්නම් සාමාන්‍ය දෙයක්ද? ඒ කියන්නේ අපි දන්නවා කාරක ප්‍රාග්ධනය කියලා කියන්නේ සාමාන්‍යයෙන් කෙටි කාලීනකින් කෙටි කාලීනක කරන එක තමයි නිකන් අයිඩියල් අපේ භාෂාවෙන් කියන්නේ. පිළිගත හැකි කන්සර්වටිව්. එහෙම නැතුව කෙටි කාලීනකින් දිගු කාලීන කරොත් මොකද්ද? අන්න ඒක තමයි ඇග්‍රෙසිව්. ඒ කියන්නේ අපි ගත්තොත් ෂෝට් ටර්ම් ලෝන් අරන් ඔන්න හවුසින් ලෝන් දෙනවා නම් මොනවා හරි බැංකුවක් අන්න ටික රිස්ක් එකක් වැඩි. ඇයි ඒ? ෂෝට් ටර්ම් ලෝන් වලින් කස්ටමර්ස් ලගෙන් සල්ලි අරගෙන ඒගොල්ලෝ ෂෝට් ටර්ම් ඉල්ලනකොට මට දෙන්න බෑ. මොකද මම ඉන්වෙස්ට් කරලා තියෙන්නේ ලොන්ග් ටර්ම්. ඒ වගේ තමයි ව්‍යාපාරයකත්. ඒතර ඇත්තට මේ ආන්සර් එක වෙන්න ඕනේ ඒ වලට ක්වෙස්චන් නම්බර් 1 එකට කෙටි කාලීන අරමුදල් මගින් දිගු කාලීන අරමුදල් අවශ්‍යතාවයන් මූල්‍යණය කිරීම කියන එක. හරි. තීව්‍ර ප්‍රවේශය වන්නේ කියන දෙයට આવුත්. හරි. ඊළඟට ක්වෙස්චන් නම්බර් 2 එකට ගියොත් ජංගම අනුපාත වර්ධනය කිරීමක් නොවන්නේ A ද B ද C ද D ද කියලා. මොකක්ද ඒකට උත්තරේ? D තියෙනවා. yes D කියන උත්තරේ තියෙනවා. D. ඒතර උත්තරය D. අතිරේක ස්ථාවරවත්කම් මිලදී ගැනීම මූල්‍යණය කිරීම සඳහා කෙටි කාලීන ණය ගැනීමෙන් කියන එකෙන් අපිට ජංගම අනුපාතය වර්ධනය කිරීමක් වෙන්නේ නැහැ. question number 3 නිශ්චිත ලියකියවිලි මත අපනයනය කරුට ගෙවීම කිරීමට ආනයනය කරුගේ ලීම මත නිකුත් කරන බැංකුව එළඹන ගිවිසුම වන්නේ letter of credit එහෙම නැත්නම් ණයවර ලිපි ගිවිසුම. answer එක LCs කියන එක තමයි තුන්වෙනි එකට. 4 ටිකක් වෙනස් එකක් ඒක. මූල්‍ය කල්බදු සහ මෙහෙයුම් කල්බදු අතර තියෙන එක වෙනස්කමක් වන්නේ A ද B ද C ද D ද කියලා අහනවා. ඒකේ උත්තරය ඇත්තටම B. මෙහෙයුම් කල්බදු බොහෝ විට කල්බදු ගැනුම් කරුට අවලංගු කළ හැක. ඒ කියන්නේ උත්තරය B. 4 උත්තරේ B. ගොඩක් වෙලාවට හුඟක් අය හරියට දාලා තියෙනවා. මොකද හේතුව ඔපරේටින් ලීස් එකක් කැන්සලබල්. ෆයිනෑන්ස් ලීස් එකක් කැන්සලබල් නැහැ. හරි. 4 අපි ඊටු ටිකක් මම මේක පෙන්නලම ඉන්නම්. පහ කියන එක ගත්තොත් මහ බැංකුවේ නියෝග අනුව මහ බැංකුවේ නියෝග අනුව ණය අවදානම වෙනුවෙන් අවම පොදුවෙන් කිරීම ජෙනරල් ප්‍රොවිෂන් ප්‍රමාණය වන්නේ 0.5 කියන එක අපි හැමෝම පිළිගන්නවා. උත්තරේ B ද C ද කියන එක. B කියලා ගත්තොත් මුළු ක්‍රමික ණය වලින් කියලා යනවා. C ගත්තොත් ක්‍රමික සහ විශේෂයෙන් සැලකිය යුතුයි. එතකොට ඔයගොල්ලෝ දන්න ස්පෙෂල් මෙන්ෂන් කැටගරි එකයි පර්ෆෝමිනුත් දෙකම එනවා. එතකොට උත්තරය C. පහේ C ගොඩක් අය දාලා තියෙනවා. right? yes. සෙබන්දිකන් හරි ඊට පස්සේ මම හිතන්නේ ජේසිංහගේ හරි පහේ C. 6. බැංකුවේ අවදානම් කළමනාකරණ කාර්ය වර්ධනය සහ ක්‍රියාත්මක කිරීමේ අධීක්ෂණය කිරීමේ වගකීම තියෙන්නේ කාටද? Chief Risk Officer. right? CRO. මම හිතන්නේ ඒක ගොඩක් අය දාලා තියෙනවා. yes. CRO. right? question පළවෙනි එකේ අහනවා ආන්සර් එක A නෙවෙයි ඇත්තටම ආන්සර් එක B වෙන්න ඕනේ සෙබන්දි. හේතුව දැන් ආන්සර් එක A කෙටි කාලීන වලින් දිගු කාලීන. yes ආන්සර් එක A. මොකද කෙටි කාලීන වලින් දිගු කාලීන කරාම තමයි ඒක තීව්‍ර කියලා කියන්නේ. මොකද ඒක ඇග්‍රෙසිව් වගේ වෙන්නේ. මොකද ඒක තමයි ටිකක් රිස්කි කියලා අපිට කියන්නේ. කෙටි කාලීනකින් කෙටි කාලීන කියලා කියන්නේ ඒක නිකන් අයිඩියල් සිටුේෂන් එක කියන එක. B නෙවෙයි උත්තරේ A. අපි දැන් ඉන්නේ 8 වෙනි එකේ ආයෝජන පන්තිය කියලා කියන්නේ question number 8 එක D කියලා දාලා තියෙනවා කෙනෙක්. එතකොට තව D කියලා දාලා තියෙනවා. මොකක්ද ඒකට හරිම උත්තරේ?
ආයෝජන එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් ග්‍රේඩ් කියලා ඇත්තටම කියන්නේ triple B and above. ඒ කියන්නේ A කියන එක. ඒක සාමාන්‍යයෙන් ගත්තොත් Fitch rating ගත්තත් ගොඩක් වෙලාවට දැන් යම් කිසි පුද්ගලයෙකුට ආයතනයක් දිහා බලන්න ඒකට ආයෝජනය කරන්න පුළුවන්ද බැයිද කියන එක තීරණය කරන්නේ triple B and above grade නම් ඒක අපි investment grade කියලා කියනවා. ඒකට යක් සමහරට අපිට first time අහන ඉඳ වෙන්න පුළුවන්. question number 7 එකට උත්තරය එතකොට triple B වර්ගීකරණය කියන එක තමයි උත්තරේ එන්නේ. right C. ඊළඟට මේකේ ගත්තොත් loan loss provisioning කියන එකේදී ණය අලාභ වෙන්කිරීමක් කියන්නේ ඒක Aද Bද Cද Dද කියලා ගත්තොත් 8 වෙනි එකට ගොඩක් වෙලාවට උත්තරේ D කියන එක. මම හිතන්නේ ඒකේ ඔයගොල්ලෝ දාලා තියෙනවා D ගොඩක් අය. එතනදි වෙන්නේ මෑතකදී සිදු අලාභ වෙනුවෙන් ලාභයෙන් කරන මේක. ප්‍රොවිෂනින් වෙන්නේ ලාභයෙන්. ප්‍රාග්ධනයෙන් අයින් කිරීමක් කරන එක නෙවෙයි. ලාභයෙන් කරන වෙන්කිරීමක් ඒක තමයි ප්‍රොවිෂනින් කියලා කියන්නේ. PN එක L එක හරහා යන එකක් තමයි මේ සිද්ධ වෙන්නේ. එතකොට ආන්සර් එක D. ශ්‍රී ලංකා මහ බැංකුවේ නියෝගයට අනුව තනි ණය ගැනුම් කර ලබා දිය උපරිම ණය ප්‍රමාණය වන්නේ 30%. බේස් කැපිටල් එහෙම නැත්නම් පාදක ප්‍රාග්ධනය එහෙම නැත්නම් පදනම් ප්‍රාග්ධනය 30% කියන එක. ක්‍රිප් කියලා කියන්නේ ක්‍රෙඩිට් ඉන්ෆර්මේෂන් බියුරෝ කියන එක තමයි. එහෙම නැත්නම් ණය තොරතුරු ශ්‍රී ලංකා ණය තොරතුරු කාර්යාංශය කියන එක තමයි ක්‍රිප් කියලා කියන්නේ. ඒකෙත් මම දකින විදිහට එකක් හෝ දෙකක් ඇරෙන්නට ටිකක් මැනේජබල් පේපර් එකක්. මම හිතනවා එතන 5කට 6කට වඩා වැඩි අය කවුරු හරි ඉන්න කොහමද? ඔයගොල්ලන්ගේ කී දෙනෙකුට වගේ ඉන්නවද? ලකුණු අපි හිතමු 7ක් කියලා. 6කට වැඩි අය කොච්චරක් ඉන්නවද? very good very good. ලක්ෂික කොහමද ඔයාගේ? අනුර ජීවනී very good. very good ලක්ෂික. වත්සලා great. right. හොඳයි. ඒ කියන්නේ දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති සාමාන්‍යයෙන් මම 14 15 ඉඳන්ම කරගෙන උඩට ආවේ. දැන් මොකද දැන් මේ ටික ඔයගොල්ලන්ට මිස් වෙන නිසා දැන් මේ ඊයේ පෙරේද පේපර්ස් නම් ඔයගොල්ලන්ට අරගෙන බලන්න පුළුවන්. නමුත් දැන් මේ පසුගිය අන්තිම 14 ඉඳන් මම කරගෙන ඉන්නේ. දැන් ගොඩක් අය මෑතකදී වෙනකොට මෙතන තිබ්බ මේ සමහර අමාරු ඒවා වෙනස් වුණා. ඒ කියන්නේ risk related ඒවා ගොඩක් අයින් වෙලා credit related ඒවා තමයි ඉදිරියට එන්නේ. නමුත් දැන් අපි මෑත කාලීනව දකින්නේ ගොඩක් වෙලාවට ප්‍රායෝගික තලයේ ප්‍රශ්න අහනවා. නමුත් ඒත් past papers ටික කරනකොට එක වාසියක් තියෙනවා. සමහරවිට පහුගිය ප්‍රශ්න පත්‍රවල තියෙන ඒවම අපහු මෙහෙට රිපීට් වෙනවා. ඉතින් ඒකත් හින්දා පුළුවන් තරම් දැන් මම සජෙස්ට් කරන්නේ 2014 දැන් තියෙන ඔක්කොම ටික කරත් කමක් නැහැ. මොකද අපි තුමු 14 ඉඳන් ගත්තොත් 15 16 17 18 19 වෙනකොට අපි ගත්තොත් ඇත්තටම 14 සැප්තැම්බර් එක අපිට ප්‍රශ්න පත්‍ර 10ක් තියෙනවා. ඒතර ප්‍රශ්න 100ක් තියෙනවා. ඒතර ඔය 100ම 3-4 පාරක් හරි කරලා යනවා කියලා කියන්නේ අඩුම ගානේ සම්භාවිතාවක් තියෙන ඕකෙන් අඩුම ගානේ 10ක් 15ක්වත් ඒ කියන්නේ ප්‍රශ්නයක් හෝ දෙකක් රිපීට් වෙනවා. එහෙනම් දැන් ඔය ආශ්‍රිතව ප්‍රශ්නයක් එන්නේ. දැන් බැලුවත් ඔයගලන්ට ඒක තේරෙනවා. දැන් පාදක ප්‍රාග්ධනය කියන්නේ තුන්වෙනි පාඩකට අහන්න. right? එතකොට ක්‍රිබ් එකක් එහෙම නැත්නම් අපි හිතමු ඩෙෆිනිෂන් එකක් NPL එක සෑහෙන්න අහන්න. ඒක නිසා අපිට සෑහෙන chance එකක් තියෙනවා අර අපි confidence වැඩි වෙනවා. හදපු ගාන කාය ඇවිල්ලා තියෙනවා. ඒතර පොඩි ටිකක් tempat මානසිකත්වයෙන් ඒක attempt කරන එක විතරයි අපිට ඉතුරු වෙන්නේ. right. අපි එහෙමනම් ඊළඟ පේපර් එකට යමු. ඒක එතකොට 16 මාර්තු ඒකෙත් අපි විනාඩි 3ක් 4ක් අරගෙන අපි බලමු ඔයගොල්ලෝන් ඉස්සලා attempt කරන්න ඊළඟට අපි සාකච්ඡා කරමු.
2 3 4 5 අපි ඒක සාකච්ඡා කරන්න බලමු. පළවෙනි එක මොකද්ද? කාර්ක ප්‍රාග්ධන පිළිබඳ ප්‍රධාන මූල ධර්මය. A ද B ද C ද D ද? උත්තරේ A කියලා ගොඩක් අය කියනවා. එතකොට ණය හිමි ශේෂ ඉහළ නම් වන අතර තොග ණය ගැති පහළ හරි. එතකොට ඒක තමයි අපි effective working capital එකක් කියලා කියන්නේ. මොකද අපි පුළුවන් තරම් බලනවා creditors ලගෙන් අඩු වියදමකට අඩු පිරිවැයකට වැඩිපුර ක්‍රෙඩිට් එකක් ලබාගෙන අපේ ස්ටොක් ස්ටේටස් අඩු කරගන්න තරමට මොකද වෙන්නේ? අපේ කාර්ක ප්‍රාග්ධන අවශ්‍යතාවය අඩු වෙන්න පටන් ගන්නවා. පිටින් මුදල් ප්‍රමාණය අඩු වෙනවා. මොකද කරන්ට් ඇසෙට්ස් අඩු වෙනකොට liabilities වැඩි කරගත්තාම creditors ලා හැටියට අපිට පුළුවන් එළියෙන් ගන්න liability එක අඩු කරගන්න. So answer A. දෙවෙනි එකේ නම් තියෙන්නේ නිශ්චිත කාලයකට උපරිම ණය වටිනාකමක් ණය ලබා දීමේ නෛතික කිවිසුම A ද B ද C ද D ද කියන එක. අතර මේකට උත්තරය වෙන්නේ B අඛණ්ඩ ණය කිවිසුමක්. දැන් අපි ඔය revolving credit එකක් කියලා කියන්නේ. ඒක තමයි උත්තරේ ලක්ෂිකත් හරි අනිත් අයගේ ඔක්කොගෙම වගේ. එතකොට අපි revolving credit එකක් කියන්නේ revolving STL එකක් එහෙම කියලා කියන්නේ අපි ඒ කාල සීමාව තුළ අපි ඒක every year review කරගෙන අපි යන එකක්. තුන්වෙනි එක ණය අවදානම් වැඩිපුරම පැහැදිලිවම කියන උත්තරයක් තියෙනවා A ද B ද C ද D ද කියලා. ඒකේ ඇත්තටම C කියන එක තමයි උත්තරය. අවදානම් කියලා කියන්නේ givisumගත. ඒ කියන්නේ අපි ඇත්තටම අපි contractual agreement එකක්. කාර්ය සාධන ඒ කියන්නේ performance risk එකක් තමයි එතන තියෙන්නේ. අපව ණය ගෙවීම හෝ නැද්ද කියන කතන්දරය යනවා එතෙන්ට. ඒතර වෙළඳ දෙවශීලතාවත් නෙවෙයි උපාය මාර්ගත් නෙවෙයි. එතකොට සියලු ණය ආවරණ වීම කියන එකත් නෙවෙයි උත්තරය C කියලා උත්තරයක් තියෙනවා තුන්වෙනි ප්‍රශ්නෙට. 4 ආයතනයක අතිරේක ණය ලබා ගැනීමට හැකියාව දර්ශකයක් වන්නේ පොලි ආවරණ ජංගමානුපාත සුද්ධ ලාභ ස්ථාවර වත්තා. පැහැදිලි උත්තරේ A. මොකද අපි හැම වෙලේම කියනවා කොහොමද අලුතෙන් ණය ගන්න? එහෙම නැත්නම් ආපසු ගෙවීමේ හැකියාව. මෙතන දෙකක් තියෙන එකක් interest coverage, debt coverage. එතකොට මෙතන අපි interest හරි debt හරි දෙකකින් පැහැදිලිව තියෙන debt හින්දා so පොලි ආවරණ අනුපාතය කියන්නේ debt service cover ratio නෙවෙයි interest cover ratio එක මෙතන තියෙන ඒ උත්තරය අපි තෝර ගන්නවා. ඒක තමයි answer එක 4 A. right? මේක තව පහලට යන්න පේන්නේ නැත්තම්. ණය කලඹ අවදානම අනුව මෙතනදී අපි කියනවා කළමනාකරණය කරන්න බලාපොරොත්තු වෙන question number 5 වල අවදානම නිරීක්ෂණය තුළින් බැංකුවක් කළමනාකරණය කිරීමට කියන්නේ ණය කලඹක අවදානම කියන එක funding settlement default concentration. හරි? එතකොට පස්වෙනි එකට උත්තරය ඔයගොල්ලෝ කීප දෙනෙක් දාලා තියෙනවා උත්තරේ ණය සංකේන්ද්‍රණ අවදානම. ඒතර ණය කලබක අපි සිද්ධ වෙන්නේ මොකද්ද කියලා බලලා කරන දේ තමයි concentration සංකේන්ද්‍රණ කියලා කියන්නේ. අක්‍රීය ණය අවප්‍රමාණ කාණ්ඩයේ substandard category එකක පවත්වාගෙන යා යුතු කාල සීමාව කොච්චරද කියලා අහනවා මාස වලින්. හරි මොකද මෙතන ක්‍රෙඩිට් කාඩ් වලට විතරක් තමයි ඔය පොඩි ගැටලුවක් තියෙන්නේ. අනිත් සෑම අවස්ථාවකදීම අපි එක්කෝ කොච්චර මාස ප්‍රමාණයක් තියාගන්නවද කියන එක අහනවා. ඒකට උත්තරේ මොකද්ද? Question number 6.
6 months 12 months පොඩ්ඩක් බලන්න අක්‍රිය ණය අව ප්‍රමාණ කාණ්ඩේ substandard category එකේ special mention මම හිතන්නේ මුලින්ම තියා ගන්නවා අපි 3 to 6 6 to 18 months වල අකන් යනවා දෙකක් ඊළඟට 6 to 18 කියලා එකක් තියෙනවා 12 to 18 තියෙනවා කොච්චරක්ද කාල සීමාව note එක නම් පොඩ්ඩක් බලමු ඔය එතන හැබැයි මොකද්ද මේ අහන්න කියන එක පොඩි ගැටලුවක් තියෙනවා. අව ප්‍රමාණ කාණ්ඩේ සබ්ස්ටෑන්ඩඩ් කැටගරි එකේ නම් පවත්වාගෙන යන්න ඕනේ මාස 6ක් 12ක් අතර. මොකද ඊළඟට අවිනිශ්චිත 12ක් 18ක් අතන 18ට වඩා වැඩි. එතකොට එහෙම බැලුවොත් මාසික වාරික 6ක් 12ක් අතර පළවෙනි මාසික වාරික 6 වෙනකන් තියෙන්නේ ස්පෙෂල් මෙන්ෂන් කැටගරි එකේ 6ක් 12ක් අතර right හැබැයි සජෙස්ටඩ් ආන්සර්ස් වල තියෙන 12 මම හිතන්නේ 12 වැරදි එතන වෙන්නේ අක්‍රිය ණය අව ප්‍රමාණ කාණ්ඩයේහි පවත්වාගෙන යා යුතු කාල සීමාව මාස 6ක් මාස 12ක් අතර කිව්වොත් මාස 6ක ප්‍රමාණයක් තමයි අපි පවත්වාගෙන යා යුතු කාල සීමාව වෙන්නේ හරිද ඒතර උත්තරේ එන්නේ මාස 6යි ඒකට question number 7 අපකර අවශ්‍ය නොවීම හේතුවෙන් ලේඛනගත සමූහ පියවීම් ක්‍රමය documentary collection ණයවර ලිපි වලින් වෙනස් වේ. ඒක මොකද්ද? මොන අපකරද? ගෙවීම් අපකර එහෙම නැත්නම් payment guarantees කියන එක තමයි ඒකට උත්තරය. 8 වෙනි ප්‍රශ්නෙට 2014 එක නම් ඇත්තටම උත්තර දෙන්න අද අමාරුයි. නමුත් ඒකට උත්තරේ B. ඒ දවස්වල NPL එක 4.2ක් වගේ තිබුණා. එතන 5 පන්නලා තිබුණේ නැහැ. 8 වෙනි එකට උත්තරය B මොකද 2016 වගේ කියන්නේ 2015 අන්තිමට වගේ තමයි මේ sorry 14 අන්තිමක කියලා කියන්නේ අතන මේ කාලේ NPL අද වගේ තත්ත්වයකට වෙලා තිබුණේ නැති නිසා 8 උත්තරේ B 9 උත්තරේ ඔයගොල්ලෝ දාලා තියෙනවා B කියලා අනිත් අයකට එකඟද 9 මාස 12ට වඩා අඩු නිශ්චල දීපල ලක්ෂ 2යි එහෙමනම් ලක්ෂ 2කින් 100ට කීයක් අපිට ඇප්ලයි කරන්න පුළුවන්ද ලක්ෂ 2කින් කීයක් ඇප්ලයි කරන්න පුළුවන්ද අපිට මෙතනදී සියයට 75ක් right so ලක්ෂ 2කින් 175 කියන්නේ 1,50,000යි එතකොට ඒ 1,50,000 තමයි collateral එකෙන් අපිට අඩු කරන්න පුළුවන් එතකොට මුල් මුදල ලක්ෂ 2.5 නම් ලක්ෂ 1.5ක් අයින් කරාම ලක්ෂයක් තමයි net of collateral කියලා එන්නේ බොල් ණය කාණ්ඩය නිසා 100%ම වදිනවා උත්තරය B රුපියල් ලක්ෂයයි අන්තිම එක මේකත් අර සාමාන්‍යයෙන් අපිට රෙගියුලේෂන් එක තියෙන එකක් අපිට වෙන් කිරීමේ ප්‍රතිශත ගත්තාම 10ට ඇත්තටම උත්තරෙන් 75 කියන එක. ඒ කියන්නේ අපි ගත්තොත් අපේ බාසල් අපි කතා කර අර දෙක කියන යටතේදී අපේ තියෙන asset class වත්කම් පන්තින් කීපයකට central bank එකකින් අපිට කියනවා මෙන්න මේ ප්‍රතිශත යොදන්නට කියලා. මෙතන retail portfolio එකට 75 කියන එක තමයි මෙතනදී පාවිච්චි කරන්නට වෙන්නේ. එතකොට අපි හිතමු මෙතන housing තිබ්බනම් ඒකට 50ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. මෙතන corporate portfolio එක තිබ්බනම්
එකට 100යි. NPL පෝර්ට්ෆෝලියෝ එක තිබ්බනම් එකට 150යි. ඒ වගේ ඒගොල්ලෝ රෙගියුලේටරි ලෙවල් එකකින් කියනවා මේ අපේ පෝර්ට්ෆෝලියෝ එක ඇසෙට් ක්ලාසස් ටිකකට කඩලා ඒ එක එක ඇසෙට් ක්ලාස් එකකට අදාළ රිස්ක් වේට් එකක් දීලා තිබ්බා. දැන් අපි ගත්තොත් ඒක රීටේල් පෝර්ට්ෆෝලියෝ නම් 75යි. හවුසින් පෝර්ට්ෆෝලියෝ ගත්තොත් 50යි. කෝපරේට් පෝර්ට්ෆෝලියෝ ගත්තොත් 100යි. එහෙම නැත්නම් NPL පෝර්ට්ෆෝලියෝ එකක් තිබ්බොත් 150යි. ඒතරම ගවර්න්මන්ට් එකේ පෝර්ට්ෆෝලියෝ රජයට දීපු ණය තියලා තිබ්බොත් ඒක නම් 0.0යි. ඒ විදිහට අපිට විටෙන් විට මේ වගේ ලැබෙයි හම්බ වෙයි. ඒක චුට්ටක් අපිට ඔළුවේ තියාගත්තා නම් පැහැදිලි. ඒතර මේ ප්‍රශ්න 10යි. මේකේ චුට්ටක් එහෙට මෙහෙට වෙච්ච ප්‍රශ්නක් තිබ්බා. සාමාන්‍යයෙන් මේකේ 6කට වඩා වැඩි අය කවුද ඉන්නේ? කොහොමද ඔයගොල්ලන්ගේ? yes very good 8යි. අනිත් අයට කොහොමද? අනුර වත්සලා very good ලක්ෂිකා. මොකද මේක ටිකක් පොඩ්ඩක් එහෙට මෙහෙට විතන් වෙලා තිබ්බ පේපර් එකක්. ලේසිම පේපර් එකක් නෙවෙයි. මොකද සමහර ඒවා අර එහෙම එහෙට මෙහෙට ගෙනල්ලා දාපේවත් තිබ්බා. very good ජහාන් වත්සලා good performance. right අනුර හොඳයි. අපි තව ඉම්ප්‍රූව් කරගන්න බලමු. සාමාන්‍යයෙන් 7ක් තමයි අපේ බෙන්ච්මාර්ක් එක බේස් එක වෙන්න ඕන 7ක් කියන එක. right? හරි. අපි එහෙමනම් ඉක්මනටම 2016 සෙප්තැම්බර් පේපර් එකට යමු. right. ඒකෙත් ඔයගොල්ලෝ පොඩි වෙලාවක් ගන්න. විනාඩි කිහිපයක් ගන්න. ඔයගොල්ලෝ හදන්න. ඊට පස්සේ අපි ඒක සාකච්ඡා කරමු 2016 සෙප්තැම්බර්. ඒ අතරතුර මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝ දැනුවත් කරන්න. එතකොට අපිට ඒකත් සාකච්ඡා කරන්න පුළුවන්. right 2016 සෙප්තැම්බර් පේපර් එක තමයි දැන් අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ලක්ෂික මම මේ පේපර් එක සාකච්ඡා කරලා අපි මේ මොරටෝරියම් රූල්ස් වලට අපි මූව් වෙමු. මට පොඩි මොහොතක් දෙන්න අපි මේක සාකච්ඡා කරලා so we'll move for that. right.
right අපි බලමු 2016 සෙප්තැම්බර් පළවෙනි එක කාර්ක ප්‍රාධාන්‍ය ගන්න කරන නිවැරදි සමීකරණය අපි බලමු ආන්සර්ස් වලින් යමු ඔයගොල්ලෝ ගොඩක් අය A කියලා කියනවා A right ඔක්කොම A කියලා කියනවා ඒ කියන්නේ basically එතනදි වෙන්නේ අමුද්‍රව්‍ය නොනිමි වැඩ නිමි භාණ්ඩ ඒ කියන්නේ raw material WIP finished goods එකතු කරා ණය ගතිශේෂයන් ඒ කියන්නේ debtors අඩු කරා ණය හිමියන් right straight forward but මතක තියාගන්න දැන් අර විභාගයේ සමහරලාවට මේම එකක් වුණත් එකපාරම අන්ඩර්ලයින් කරන්න එපා අනිත් එක A කියන උත්තරේ හැම වෙලේම එනවා නම් තව චුට්ටක් කල්පනා කරන්න මොකද සමහරට එක්සැමිනර් අර දැම්මම අපි tempting to answer A දැන් A එක එනවා නම් පොඩ්ඩක් බලන්න right A එක හරිද කියන එක දෙපාරක් බලන්න හරි එතන answer A ඊළඟ එක තොග දින ගණන ගෙවිය යුතු ගණන ලැබිය යුතු ගණන එතන ඒකට උත්තරය C එක තොග ලැබිය යුතු ගෙවිය යුතු right එතකොට answer C මං හිතන්නේ ඒකෙත් ගොඩක් අයගේ answer එක හරි සෙව්වන්දි ආවා correct කරනවා පස්සේ right අනිත් පැත් C එක හැටියට පිළිගන්න පුළුවන් ඒ answer එක right okay ඊළඟට third එක පැත්නේ අර කලින් මහන C6 සංකල්පය ඒකත් අමාරු නෑ මම ඒක කිව්වද රිපීට් වෙනවා question එක answer එක B දැන් ආවේ එක අවුරුද්දක අහප එකක් ආයෙත් අපෙන් අහලා තියෙනවා so answer B right එන්නේ character capacity capital condition collateral cash flow කියන එක හරි ඊළඟට මෙන්න මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා අර දැන් මේක 1.2 1.1 කියලා right ඒතර ඒක එන විදිහ අනුව පොඩ්ඩක් අපි හදලා බලන්න ඕනේ මේක දැන් ජංගම අනුපාත 1.2ක් ක්ෂණික අනුපාත 1.1ක් නම් ඒ වගේම ආයතනයේ සතුව තොගේ 10000ක් තියෙනවා නම් ශුද්ධ කාර්ක ප්‍රාග්ධනය මොකක්ද කියලා අහනවා. එතකොට මේකේ උත්තර 4ක් තියෙනවා. ඔයගොල්ලන්ට ආ උත්තරේ මොකක්ද ඒකේ question number 4 එකට 10000 ඇවිල්ලා තියෙනවා. අනිත් අය හදලා නැද්ද ඒක? right. ඒක පොඩි ගැටලුවක් තියෙන නිසා මම ඒක පොඩ්ඩක් බෝඩ් එකේ හදන්නම්. මොකද ඒක මට හිතෙනවා පොඩි ගැටලුවක්ද කියන එක පොඩ්ඩක් බලමු. මොකද ඒක මේ suggested answers වලත් එක විදිහකට තියෙන්නේ. පිටියෙන් අපි හදමු. ඒක මෙහෙමයි. දැන් ඒක අපි කියන්නේ තොගේ 10000 නම් ජංගම අනුපාත 1.2ක් ක්ෂණික අනුපාත 1ක් මේ අපි ගත්තොත් current assets divided by current liability කියන එක 1.2 කියලා තියෙනවා 1.2 එතකොට ක්ෂණික අනුපාතය current assets minus stocks current liability 1.1 කියලා තියෙනවා හරි එතකොට අපි මේක ඔකනේ අපිට කියන්නේ right එතකොට හරි එහෙමනම් අපිට පුළුවන් මෙන්න මේ දෙයක් ගන්න මේ ඉක්වේෂන් එකේදී current assets කියලා කියන්නේ 1.2 වැඩි කිරීම current liability හරිද මේක කරන්නේ ඉක්වේෂන් එකේ. ඒතර අපිට මේකේ assets කියන එක තියෙන තැනට දාන්න පුළුවන් 1.2 current liability right අඩු කිරීම stocks කියන්නේ 10000යි මේක මේ පැත්තේ වැඩි කරපුවම 1.1 current liability මේ ඉක්වේෂන් එක පැහැදිලිනේ මම කරේ current assets කියන එක current liability වලින් ලියන්න පටන් ගත්තා මේක එකක් එතකොට stocks 10000යි මේක වැඩි කරපුවම 1.1 current liability ඒතර අපිට ඕන නම් මේක එහෙම මෙහෙම මාරු කරොත් 1.2 current liability අඩු කිරීම 1.1 current liability සමානයි 10000යි මේක සුළු කරාම වෙනවා 0.1 current liability 10000යි ඇත්තටම current liability කියලා කියන්නේ එහෙම බැලුවොත් ලක්ෂයක් මේ ඉක්වේෂන් එක ගන්න. එතකොට current liability ලක්ෂයයි නම් මේ ඉක්වේෂන් එක අනුව current assets 1,20,000යි. ඒ 1.2 වැඩි කිරීම current liability. ඒතර අපෙන් අහන්නේ ශුද්ධ කාර්ක ප්‍රාග්ධනය කියලා හෙව්වොත් උත්තරයක් එතන current assets minus current liability 1,20,000 අඩු කිරීම ලක්ෂය 20,000යි. එහෙම උත්තරයක් මේකේ නැහැ. ඇත්තටම එතකොට එහෙමනම් මේ කියන විදිහට ගාන වැරද්දක් තියෙනවා. මොකද 1.2 1.1 කියලා හැදෙනවා. හැබැයි මේක එහෙම නැතුව 1:2 1:1 කියලා අනුපාත වලින් ගත්තා නම් මේකට උත්තරයක් තියෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් මෙතන current assets to current liability 1 to 2 current
ක්වික් ඇසෙට් එක 1 to 1 කියලා තිබ්බනම් අන්න මේ කියන වගේ උත්තරයක් මෙතන එන්න පුළුවන්. රුපියල් 10000ක් වගේ උත්තරයක් එන්න පුළුවන්. මම හිතන්නේ මෙතනදී ගානේ පොඩි ගැටලුවක් ඇවිල්ලා තිබ්බා. මේ විදිහට හැදුවොත් ගාන වැරද්දක් තියෙනවා. මේ දැන් අපි මේක එකට දෙක එකට එක අනුපාතය හැදුවත් මෙතෙන්ට එන උත්තරේ 10000යි. 20000 නෙවෙයි. එතකොට ඒ කියන්නේ ගානේ ගැටලුවක් තියෙනවා. දැන් මම අනිත් එකත් ඕනනම් හදලා පෙන්නන්න. මේක තේරුණාද? මේකේ මොනවා හරි ගැටලුවක් තියෙනවද? දැන් මේ 1.2 1.1 આવත් හදන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නෑ නේද? ඉක්වේෂන් එකේ මේවා කරන එක. හරි. අපි හිතමු 1.2 කියලා වගේ මෙතන තිබ්බනම් මේක මේක තිබුණා නම් දැන් එහෙම තිබ්බනම් මේක ඇවිල්ලා දැන් 1 to 1 කියන දේ තිබ්බනම් මෙතන කියන්නේ current assets to current liability 2C අන්න current asset current liability එක ඒ වගේ දෙගුණයක් කියන. එතකොට මෙතනදී කියන්නේ current assets කියලා කියන්නේ current assets to asset මේ කියන්නේ quick එක කියලා ගත්තාම මෙතන 1 to 1 කියලා කියන්නේ මේක එකට එකයි. ඔන්න ඔහොම එකක් එනවා. හැබැයි මේක හදන්න එච්චර කරදරයක් වෙන්න දෙයක් නැහැ. මේකෙදි දැන් අපි දන්නවනේ මේක 10000යි. ඒතර current assets කියන්නේ ඇත්තටම මේ 2CA කියලා. උඩින් ගන්න පුළුවන්. අඩු කිරීම 10000 සමානයි current liability. මේක දෙපැත්ත මාරු කරා current liability කියලා කියන්නේ 10000. එහෙනම් current assets කියලා කියන්නේ ඒ වගේ දෙකුණක් 20000යි. එහෙනම් මේ දෙකේ වෙනස කියලා කියන්නේ current assets minus current liabilities කියලා කියන්නේ 10000. එහෙම ගත්තොත් working capital එක 10000 ශුද්ධ කාර්ක ප්‍රාප්තිය. අර ක්‍රමයට ගත්තොත් ශුද්ධ කාර්ක ප්‍රාප්තිය 20000යි. හැබැයි දෙකටම හරියන උත්තරයක් මෙතන නැහැ. right? එමුණොත් ඒකට හැමෝටම ලකුණු අපිට හම්බ වෙනවා කියන එක තමයි ඒකදී අපිට කියන්න සිද්ධ වෙන්නේ. හරි. එහෙමනම් අපි එකේ පහ බාසල් 2 ප්‍රාග්ධන ප්‍රමාණාත්මකතා රාමුව යටතේ මහ බැංකුව විසින් ණය අවදානම ගණනය කරන භාවිතා කරන ක්‍රමය වන්නේ Aද Bද Cද Dද උත්තරය B ප්‍රමිතිගත ප්‍රවේශය. අපි මේක කරා මූලිකම ප්‍රවේශය හැටියට සාකච්ඡා කරලා. 6 නැව්ගත කරන වෙළඳ භාණ්ඩවල අයිතිය තහවුරු කරන ලියකියවිල්ල. ණයවර ලිපිය නාවික අපකාරය නැව් බාර පත්‍රය ඉහත කිසිවක් නොවේ. ආන්සර් C 6. C ඔයගොල්ලෝ කීප දෙනෙක් එක දාලා තියෙනවා. හේතුව නැව් බාර පත්‍රයෙන් තමයි අපිට ඒ නැව්ගත කරන වෙළඳ භාණ්ඩවල අයිතිය තීරණය කරන ડોකියුමන්ට් එක. 8 ලක්ෂ 2ක් බොල් 2436 ලක්ෂ 3ක් පෞද්ගලික අපකර. එහෙමනම් ඒකට අදාළ විශේෂිත වින්කිරීම වන්නේ Aද Bද Cද Dද කියලා අහනවා. උත්තරය මොකක්ද? question number 7 D. A පුද්ගල අප සඳහා අපිට අඩු කරන්නට සුරුකුමේ වටිනාකමෙන් අඩු කරන්නට හැකියාවක් නැති නිසා. 8 අක්‍රීය ණය පහසුකම් වර්ගීකරණය කරන කාණ්ඩ 4 අවප්‍රමාණ විශේෂයෙන් සඳහන් අවප්‍රමාණ අඩමාන බොල් ඔය කියන කොටස් 4. විශේෂයෙන් සඳහන් අවප්‍රමාණ අඩමාන බොල්. 9 එක ටිකක් අලුත් ප්‍රශ්නයක්. ඒ කාලේ බැංකු නොවන මූල්‍ය ආයතන බැංකු සහ බැංකු නොවන මූල්‍ය ආයතන විසින් පිරිලාම ලද ණය පහසුකම් සම්බන්ධයෙන් මහ බැංකුව මගින් හඳුන්වා ලද මැක්‍රෝ ප්‍රූඩෙන්ෂල් එහෙම නැත්නම් ක්‍රියාමාර්ගය මොකක්ද කියලා. ඇත්තටම මේ කාලේ තිබ්බ එකක් තමයි ඒ අපිට මේ ලෙන්ඩින් වලදී නැත්නම් වාහන සම්බන්ධයෙන් ණය ලබා දීමේදී loan to value ratio එක introduce කරා. ඒක නම් සමහරවිට එකපාර ඔයගොල්ලන්ට ඔලුවට එන එකක් නැහැ. ඇත්තටම ඒක උත්තරය LTV එහෙම නැත්නම් ණය මුදලට අනුව වටිනාකම් අනුපාතය කියන එක තමයි ඒ කාලේ introduce කරපු එක. වෙළඳ මූල්‍ය කටයුතු වලට පහසුකම් සඳහා බැංකුව විසින් දාලා වන ගාස්තු පදනම් කරගත් මූල්‍ය සේවා වර්ග දෙකක්. LC
එහෙම නැත්නම් shipping guarantee එහෙම නැත්නම් DA පහසුකම් document against acceptance වගේ දේවල් තමයි අපිට පුළුවන් fee based products export එහෙම නැත්නම් import trade financing වලදී පාවිච්චි කරන දේවල් කියලා. ඒතර ඒ ප්‍රශ්න 10 මොන හරි ගැටලු සහගත ඒවා මොන හරි තියෙනවද? right 6කට 7කට වැඩි කවුද ඉන්නේ? ඒකෙත් අර වැරදි ප්‍රශ්න අපි හැමෝටම ලකුණු හම්බ වෙනවා. very good විජේසිංහ සෙවන්දි yes great 8ක් කියලා කියන්නේ හොඳටම හොඳයි. ලක්ෂික නියමයි 8ක් කියලා කියන්නේ ගොඩක් හොඳයි. right මට හිතෙනවා දැන් ඔයගොල්ලෝ ට්‍රැක් එකට ඇවිල්ලා ඉන්නේ කියන්නේ මොකද අර දැන් හැම වෙලේම දකින්න දැන් ඔයගොල්ලන්ට තේරුණා තියෙන්නේ දැන් අපි පහුගිය ප්‍රශ්න පත්‍ර දැන් ඇත්තටම මේ අපි ජීවන ඉම්ප්‍රූව් වෙමු 6ක් කියලා කියන්නේ not bad but තව චුට්ටක් මේක කරනකොට ප්‍රැක්ටිස් කරනකොට අපිට තැනකට එන්න පුළුවන්. හැම වෙලේම කල්පනා කරන්න දැන් ඇත්තටම ප්‍රශ්න question number 4 මම කරන්නම් ආපහු. එතකොට හැම වෙලේම අපි ඒ කියන්නේ පාස් පේපර්ස් උනත් ගොඩක් 3-4 පාරක් ඔය ටික කරනකොට ප්‍රශ්න 100ක් අපිට සෑහෙන ලොකු chance එකක් තියෙනවා ඒ ප්‍රශ්න ටිකම රිපීට් වෙන්න. දැන් මෙතන ගත්තත් එකක් හෝ දෙකක් රිපීට් වෙනවා. ඒතර එහෙම ප්‍රශ්නයක් දැක්කහමත් අපිට chance එකක් තියෙනවා. right? ජිහාන් දැන් අපි question number 4 ගත්තොත් මේකේ තියෙන විදිහට ගත්ත එක තමයි මම මේ හැදුවේ. 10000ක් වටන තොග තියෙනවා නම් ජංගානුපාත 1.2ක් නම් ශනිකානුපාත 1.1ක් කියලා හිතුවොත් ශුද්ධ කාරක ප්‍රාග්ධනය අහනවා. ද ශුද්ධ කාරක ප්‍රාග්ධනය කියන්නේ current assets වලින් current liabilities අඩු කරා. එතකොට අපි මේකේ current assets liabilities වෙන වෙනම හොයාගන්න තමයි අපි try කරේ. එතකොට අපි මූලිකවම දන්නවා current assets divide by current liability කියලා කියන්නේ current ratio එකේ 1.2යි කියලා එක equation එකක් තියෙනවා. ඊළඟට current assets වලින් stocks අඩු කරලා ඒක liabilities වලින් බෙදුවාම ඒක 1.1යි කියලා තව equation එකක් තියෙනවා. එතකොට මම කරේ පළවෙනි equation එකේ current assets current liabilities වලින් බෙදලා එන 1.2 කියන එක මම current assets කියන එක current liabilities වලින් මම ලියාගත්තා. 1.2යි current liabilities කියන එක තමයි current assets කියලා කියන්නේ. ඒතර ඒක මම ආදේශ කරා දෙවෙනි සමීකරණයට ගිහිල්ලා ඒකේ තිබ්බා current assets minus 10,000 divided by current liabilities. ඒතර current assets කියන එක මම උඩින් ගත්තා 1.2යි current liabilities කියන එක පාවිච්චි කරාම ඒකෙන් current liabilities අපිට ලක්ෂයක් ආවා. එතකොට current assets කියන්නේ 1.2යි current liabilities හින්දා එතකොට 1,20,000ක් අපිට ඒකෙන් ආවා. එතකොට current assets කියන්නේ 1,20,000යි current liabilities කියන්නේ ලක්ෂයයි. ඒ දෙකේ difference එක අනුව රුපියල් 20,000ක් එන්න ඕනේ. හැබැයි මෙතනට ඒකට උත්තරයක් නැහැ. ඊට පස්සේ අපි තවත් approach එකකට ගියා. අපි හිතමු මේක 1 to 1 1 to 2. ඒ කියන්නේ ගත්තොත් current assets to current liabilities කියන්නේ 2 times current assets minus 10,000 divided by current liabilities කියලා කියන 1 time කියලා අපි හිතුවා. ඒ equation එක දාලා බැලුවාමත් ඒකෙත් එන්නේ 20,000යි 10,000යි උත්තරේ 10,000ක් එන්නේ. නමුත් ඒකටත් මෙතන උත්තරයක් නැහැ. ඒක තමයි බේසිකලි අපි මේ ගානට අපිට සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. මොකද 1000 3000 4000 2000 කියන එකට අපිට උත්තරයක් විතර තිබුණේ නැති නිසා. ඒතර ආපහු going forward අපි ප්‍රශ්නයක් ආවොත් අපි බලන්න මේක 1.1යි 1.2යි නම් මම කියපු පළවෙනි approach එක ගන්න. ඒතර එකට දෙකක් නම් මම කියපු දෙවෙනි approach එක ගන්න. ඒතර දෙවෙනි approach එක කියන්නේ current assets to current liabilities asset divided by liability කියන 2 times. the quick ratio එක current assets minus 10,000 divided by current liabilities කියන 1 time. ඒ අර එකට එක කියලා ඩොට් දෙකක් එක ආවා. 1.2 1.1 කියලා આવොත් අර මම පාවිච්චි කරපු පළවෙනි equation එකට ගිහිල්ලා ඒ ගාන හදන්නට පුළුවන්. right. ඊළඟට අපි ඊළඟ 2017ට යන්න කලින් ලක්ෂික ඇහුවා මෙන්න මෙහෙම දෙයක්. දැන් අපි සාමාන්‍යයෙන් මූලික වශයෙන්ම දැන් මොරටෝරියම් ලෝන් එකක් කියන එකක් අපි රජය මගින් අපිට ලබා දුන්නා. ඒ ලබා දුන්න මොරටෝරියම් ලෝන් එකක ඒකෙදි අපිට තිබුණා අවස්ථා දෙකක්. එකක් තමයි මුල් මුදල සහ පොලිය කියන දෙකම මාස 6ක කාල සීමාවක් සඳහා ඉදිරියට දාන්නට කියලා කිව්වා. එතකොට ඒක කරේ අපි ඒ අවස්ථාවේදී ඒ අදාළ පාරිභෝගිකයන් ණය ගෙවීමට තියෙන අපහසුතාවය නිසා මේ කියන ණය පහසුකම ලබා දීම එක තමයි අපි කරේ. එතකොට ඕකෙදි අපිට මුල් මුදලයි පොලියයි කියන දෙකම මාස 6ක් ඉදිරියට දානවා කියලා කිව්වේ. දැන් ගෙවගෙව හිටියනම් අපි හිතමුකෝ පෙබරවාරි වෙනකොට එයා යම්කිසි ආකාරයක මාසික වාරිකයක් ගෙවුවා. මාර්තු අප්‍රේල් මැයි ජූනි ජූලි අගෝස්තු කියන මාස 6 සඳහා වාරික ගෙවන්න එපා. ඒක සෙප්තැම්බර් ඉඳන් ගෙවන්න ඒ විදිහටම ගෙවන්න කියලා ඒ මාස 6ක් අපි ඉස්සරහට දැම්මා කියන එක තමයි මොරටෝරියම් එකකින් අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒකෙදි මෙන්න මෙහෙම දෙයක් වෙනවා. එකක් තමයි අපි ගත්තොත්
මූලිකවම වෙන දෙයක් තමයි දැන් මට හිතුනොත් වාරික 60ක් ගෙවන්න තිබ්බ මගේ ණය මුදල වාරික දැන් මොකද උනේ 66ක් දක්වා ඉදිරියට යෑමක් සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ මාසේ වාරික 6 මම මගේ මුල් ප්‍රමාණය 60යි නම් ඒ 60ට 6ක් එකතු වෙලා 66ක් හැටියට කාලයේ දික්වීමක් පමණක් සිද්ධ වෙනවා ටෙන එක පැත්තෙන්. හරිද? ඊළඟට ටෙන එක පැත්තෙන් විතරක් නෙවෙයි අපිට වෙනවා දැන් මේ මාස 6 සඳහා යම්කිසි අපිට පොලියක් ගෙවන්න සිද්ධ වුණානේ. මුලින්ම සෙන්ට්‍රල් බැංක් එකෙන් අපි ඉල්ලුවා අපිට පොලියක් ගෙවන්න පුළුවන්ද? මුලින් මේගොල්ලෝ කිව්වා පොලියක් නැහැ බිඳුවයි කියලා. එහෙම වුණා නම් මට පොලියක් ගෙවන්න වෙන්නේ නැහැ බරව කෙනෙක් හැටියට. නමුත් සෙන්ට්‍රල් බැංක් එක කිව්වා නෑ පොලියක් ගෙවන්නත් සිද්ධ වෙනවා. එහෙමනම් මොකද කරේ? ඒ පොලිය ගෙවන්න ඕන සිද්ධ වෙන ක්‍රම දෙකක් කිව්වා. එකක් තමයි අපි හිතමු හවුසින් ලෝන් එකක් වගේ දෙයක් ගත්තොත් ඒක මගේ equated month EMI එකක්. මාසපතා සමාන මාසික වාරික ගෙවාගෙන යනවා නම් එතකොට මිලියන 1කට වඩා අඩු හෝ වැඩි ප්‍රමාණය අනුව ඒ කාල සීමාව තුලට 7ක පොලියක් ඒගොල්ලෝ ගහන්න කිව්වා. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් මේ අපි දැන් පෙබරවාරි මාසේ මම ගෙවලා ඉතුරු මාස 6 මම නොගෙව සැප්තැම්බර් ඉඳන් සමාන මාසික වාරික ගෙවනකොට මෙන්න මේ මාස 6ට මගේ මුල් මුදලට 6%ක් charge කරලා ඒක අවුරුද්දට එන පොලියේ දෙකට බෙදලා මාස 6ට මෙන්න මෙච්චරයි පොලිය කියලා හොයාගත්තා. ඒ පොලිය මොකද මම කරන්නේ? අර මගේ මාස 60 ගාන ඉවර වෙලා ඉතුරු කාල සීමාව තුලදී ඒ පොලිය මගේ මුල් මුදලට හෝ ඒ වාරිකයට ඇඩ් කරලා හරි එහෙම නැත්නම් ඒක වෙනම හරි ගෙවන්න අවස්ථාවක් සලසලා දුන්නා. ඒ කියන්නේ දැන් මේ මාස 6ට මට සිද්ධ වෙන්න පොලිය 7%කට යටත්ව ගණනය කරලා ඒක මගේ සම්පූර්ණ ණය මුදල ගෙවලා ඉවර වෙන දවසේ ඉඳලා ඉදිරියට තව මාස ප්‍රමාණයකට සකස් කරලා දෙන්න කියලා කිව්වා එකක්. දෙවැනි එක තමයි equated monthly installment නොවන ඒවට දැන් පවතින පොලි අනුපාතයට යට යම්කිසි ඉන්ට්‍රස්ට් එකක් charge කරනවා. ඒ කියන්නේ 7 නෙවෙයි ඊට වඩා පොඩ්ඩක් වැඩි. ඒ කරන එකත් මගේ සියලුම ණය මුදල ගෙවලා ඉවර වෙන දවසේ ඉඳලා ඉදිරියට ඒ වාරික ටික ගෙවන්නට සකස් කරලා දුන්නා. ඕක තමයි සාමාන්‍යයෙන් අපි මොරටෝරියම් එකකදී කරේ. ඒ කියන්නේ අපි මූලික වශයෙන්ම යාට ණය ගෙවීම සඳහා වැඩිපුර කාල සීමාවක් ලබා දුන්නා. ඒ කාල සීමාව ලබා දෙන්නේ දැනට මං ගෙවන ණය ගෙල්ලා ඉවරුණ දවසේ ඉඳන් ඉදිරියට. එතකොට ඒ මාස 6ක කාල සීමාව සඳහා අඩු පොලි ප්‍රතිශතයක් ඒ කියන්නේ මිලියන 1කට වඩා අවුට්ස්ටෑන්ඩින් එක අඩු නම් ඒක EMI equated monthly installment කියලා හිතලා වෙනවා නම් ඒ සඳහා 7ක පොලි අනුපාතයක් charge කරන්නත් EMI උනත් මිලියන 1කට වඩා වැඩි නම් එදිනදා වෙළඳ පොලේ පවතින කියන්නේ දැනට ණය මුදලට කොන්ට්‍රැක්ට් එකට තියෙන පොලි අනුපාතය ආය කර ගන්නට හැබැයි ඒ කාල සීමාව තුළ සිදුවන පොලි අනුපාත මේ ණය කාල සීමාවෙන් මගේ ණය මුදල ගෙවලා ඉවර වෙන තැන ඉඳලා ඉදිරියට ගෙවන්නට සූදානම් කරන විදිහට තමයි මේ මොරටෝරියම් ලෝන් කියන concept එක ආවේ. එතකොට දැන් ඕකෙදි උනේ සාමාන්‍යයෙන් සුළු මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන්ගේ 80ක විතර sectors වලට අපි මේ benefit එක දුන්නා. ඒක housing loan වලට වෙන්න පුළුවන්, foreign currency loan වෙන්න පුළුවන්. ඒ ටිකට දුන්නා. හැබැයි ඉතින් ඉදිරියටත් තවත් තෝරාගත්ත යම් segments වලට දැන් අපි ගත්තොත් මේ දවස් tourism sector එකට තවත් මාස 6ක් සඳහා අපි මොරටෝරියම් එක ලබා දෙනවා. මේකේ විශේෂත්වය තියෙන්නේ මුල් මුදල පොලිය කියන දෙකම අපි extend කරනවා. ඒ දෙකම ගෙවන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි කියනවානේ පොලිය විතරක් ගෙවන්න කියලා. දැන් මේකේ මුල් මුදලත් පොලියක් දෙකම මේ කාල සීමාව තුළදී ගෙවන්නේ නැහැ. හැබැයි මේ කාල සීමාවට අදාළ යම්කිසි පොලියක් තියෙනවා නම් ඒක මගේ ණය මුදල ගෙවලා ඉවර වුණ දවසක ඉඳලා ඉදිරියට ගෙවන්නට අවස්ථාවක් සලසලා දුන්නා. ඒක තමයි මූලික වශයෙන්ම මොරටෝරියම් ලෝන් එකක් නැත්නම් කොහොමද අපි accounting level එකේදී එහෙම නැත්නම් පාරිභෝගිකයාට ඒක charge වෙන විදිහට අපි කරගෙන ගියේ. පැහැදිලිද ලක්ෂික? මොන හරි ගැටලු තියෙනවද ඒකේ? right okay. එහෙමනම් අපි තව ප්‍රශ්නයක් සාකච්ඡා කරන්න බලමු 17 මාර්තු right. ඒකත් සාකච්ඡා කරලා අපි අද බලමු කොහොමද ඉදිරියට යන්නේ කියලා. ඒකෙත් අපි ඔයගොල්ලෝ ගන්න පොඩි වෙලාවක් right පේපර් එක සාකච්ඡා කරමු ඊළඟට අපි ඉදිරියට ඒක සාකච්ඡා කරන්නට බලමු right. විනාඩි 5ක් වගේ අරගෙන මේක බලන්න හදන්න. පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ ශනික අනුපාතය මගින් ගණනය කරන්නේ Aද Bද Cද Dද කියලා අහනවා. එතකොට ඒකේ ආන්සර් එක B
ආයතනයකට කෙටි කාලින වගකීම් ගෙවිය යුතු විටදී එම වගකීම් ගෙවීමට ඇති හැකියාවට අපි කියනවා quick ratio එහෙම නැත්නම් ක්ෂණික අනුපාතය කියන එක. ආන්සර් එක D. right. අපි ගත්තොත් ලක්ෂික 100ක වෙන්නේ නැත්තේ කෙටි කාල වගේම අදාළ කාල සුළුපින සඳහා මුදල් ස්වරූපයෙන් ආයතනයේ පවතින අර මුදල් ප්‍රමාණය ගත්තොත් ඒක ඇත්තටම අර cash ratio එක කියන එක. මොකද දැන් අපි ගත්තොත් අර quick ratio එකේදී stocks විතරයි අපි අඩු කරන්නේ. debtors අඩු කරන්නේ නැහැ. current assets වලින් stocks අඩු කරලා තමයි liability වලින් බෙදන්නේ. ඒක නිසා තමයි ඒක අපි මේ වගකීම් payment හැකියාව කියලා B කියන උත්තරයට යන්නේ. දැන් අපි cash ratio එක කියලා ගත්තොත් cash වල availability එක මොකක්ද කියලා බලනවා liabilities ටික settle කරන්න. cash divided by liability. cash ratio එක ටිකක් අපි අඩුවෙන් ගන්න කරන්නේ. නමුත් ඒ කියන්නේ මුදල් හෝ මුදල් ආකාරයේ තියෙන මේ ප්‍රමාණය නෙවෙයි උත්තරේ C කියන එක නෙවෙයි උත්තරේ ඇත්තටම ගොඩක් ideal එක B. right. ඊළඟට question number 2 අවදානම අර්ථ දක්වන ප්‍රධාන සාධකයක් මෙතනදී කියනවා. ඒතර මේකත් පොඩක් උත්තර කීපයක් තිබුණා. මේකෙදි සාමාන්‍යයෙන් උත්තරය C කියන එක තමයි ගොඩක් වෙලාවට හරි. නමුත් එක්සැමිනර් ගේ ඇත්තටම තියෙන්නේ ආවරණය වීම පැහැරීමක සිදුවන ආර්ථික ලාභය අයකර ගැනීම වේගය කියන එක. ඇත්තටම මෙතනදී මේ දැන් පැහැරීමේ සම්භාවිතාව කියන එක එන්න ඕනේ. දැන් අපි ගත්තොත් probability of default කියලා පළවෙනි එක. right. ඊළඟට එනවා ණය පැහැරීමකදී සිදුවන ආර්ථික ලාභය කියන්නේ loss given default කියන එක. අයකර ගැනීමේ වේගය 1 recovery rate කියන එක. ඇත්තටම එතකොට ඒ දෙකම නිකන් එකක් වගේ. ඒක නිසා අපිට C එක අයින් කරන්න වෙනවා. ඊළඟට මෙන්න මෙතනදී අපි ගත්තොත් examiner ඇත්තටම දීලා තියෙනවා B කියන උත්තර sorry A කියන උත්තරේ. ඇත්තටම දැන් මේකේ හරිම උත්තරය යන්න ඕනේ D කියන එක. හේතුව ආවරණය වීම කියලා කියන්නේ exposure එක කොච්චරද කියන එක. ඒ කියන්නේ අපි හිතමුකෝ අර දැන් ණය අවදාන මං කරන කොටස් තුනක PD LGD EAD කියලා. එතකොට PD කියලා කියන්නේ probability of default. ණය පැහැරීමේ සම්භාවිතාවය. ඒ කියන්නේ පුද්ගලයා මත රැඳෙනවා 0 සිට 100 දක්වා right. එයා පැහැර හරින්නේ නැද්ද? right. ඒක එතකොට අපි උත්තරේ D කියන එකට ගියොත් පැහැරීමේ සම්භාවිතාව. ඊළඟට තමයි මම කිව්වා දෙවෙනි එක තමයි second question එකට නෑ answer 1 කියන එක වැරදි. ඒක තමයි මම පැහැදිලි කරන්නේ මේ අතරම හතරවෙනි උත්තරේ තමයි ඒකට හරියන්නේ. හේතුව ආවරණීය වීම කියලා කියන්නේ exposure එක. ඒ කියන්නේ මොනවා හරි පැහැරීමකදී කොච්චර exposure එකක් තියෙනවද? exposure at default කියන EAD. ඒ කියන්නේ term loan එක නම් outstanding එක, short term loan එක නම් ඒ limit එක ඒ කියන එක. පැහැරීමේ සම්භාවිතාවනේ පුද්ගලයා මත කොච්චර රැඳෙනවද 0 සිට 100 දක්වා probability of default එක. දෙවෙනි එක තමයි පැහැරීමකදී සිදුවන ආර්ථික ලාභය. loss given default එක. ඒ කියන්නේ අපි හිතමු එක default කරනකොට default කරාම අපිට recovery rate එක එහෙම නැත්නම් අපි recover කරලා තියෙන්නේ කොච්චරද කියන එක. එතකොට ඒකත් percentage එකක්. ඒක සුරුකුම මත රැඳෙනවා. සුරුකුමක් නැත්නම් loss given default එක නැත්නම් ආර්ථික ලාභයේ 100යි සුරුකුමක් cash වගේ තියෙනවා නම් loss given default එක 0යි. එතකොට ඒකේ පැහැදිලි උත්තරයක් හැටියට යනවා නම් යන්න වෙන්නේ answer D. හරි? ආවරණය වී පැහැරීමේ සම්භාවිතාව සහ ණය පැහැරීමකදී සිදුවන ආර්ථික ලාභය කියන එක. ඒ කියන එක ඇත්තටම ගත්තොත් ආවරණය වීම තියෙනවා, පැහැරීමේ සම්භාවිතාව තියෙනවා, අයකර ගැනීම වේගය කියන එකක් තියෙනවා. ඇත්තටම දැන් ඩීල් දැන් ඔයා කියන එකේදී දැන් ඇත්තටම ගත්තොත් වෙන තැනකදී අයකර ගැනීම වේගයයි ණය පැහැරීමකදී ආර්ථික ලාභයයි දෙකම නිකන් සමානයි. දැන් අපි ගත්තොත් ණය පැහැරීමකදී සිදුවන ආර්ථික ලාභය කියන එක හැදෙන්නේ එක minus R කියන එක. R තමයි මේ ඔයාගේ පළවෙනි එකේ අයකර ගැනීමේ වේගය කියන එක. එතකොට දැන් නමුත් අපි ගොඩක් වෙලාවට ප්‍රධාන සාධක තුන හැටියට ගන්න වෙන්නේ D එක. හැබැයි indirectly අපිට මේ A කියන එකෙන් උත්තරයක් හදන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් ආවරණය වීම කියන්නේ exposure default. පැහැරීමේ සම්භාවිතාව probability of default. අයකර ගැනීමේ වේගය කියන්නේ recovery rate. හැබැයි 1 minus recovery rate තමයි ණය පැහැරීමකදී සිදුවන අලාභය කියලා තියෙන්නේ. ඉතින් එතකොට මේකෙදි ඇත්තටම දැන් මේ හරිම උත්තරේ D. නමුත් A කියන එක ගහපුවාට ලකුණු ලබා දෙන්න සිද්ධ වුණා. මොකද R එක හදලා ඉවර වෙලා අපිට පුළුවන් 1 minus R දාලා ණය පැහැරීම සිදුවන ආර්ථික ලාභයේ probability of default හොයාගන්න. දැන් මම කොහොමද ඒක කිව්වොත් එම උදාහරණයකට අපි හිතන්නකෝ දැන් ලීස් එකක් කියලා. ලීස් එකක් හරි එහෙම නැත්නම් ලෝන් එකක් හරි අපි හිතමු ලීස් එකකට නම් වාහනයක්. ලෝන් එකකට නම් property එකක් අපි mortgage කරනවා. එතකොට දැන් අපි බලනවා කාලයක් තිස්සේ අපි ලෝන් දීලා default වෙලා
ඉඩම් විකුණලා අපි රිකවර් කරගත්තාම අපිට තියෙන ලොස් එක මොකද්ද? ඕක තමයි මේ ණය පැහැර හැරීමක සිදුවන ආර්ථික ලාභය කියලා කියන්නේ. අපි ලීස් වලට වාහන දීලා ගත්තොත් ඒවා සීස් කරලා ඒවා රිකවර් කරලා අපි කොහොමද අපේ ලොස් එක ඩිසයිඩ් කරන්න කියලා කිව්වොත්. එතකොට ණය පැහැර හැරීම සිදුවන ආර්ථික ලාභය කියන එක අපි හිතමු 100ට 20ද 30ද 40ද 5ද 10ද කියලා තීරණය වෙනවා. රිකවරි රේට් එක මොකක්ද අනුව? දැන් අපි ලීස් එකක් දීලා ලීස් එක රිකවර් කරොත් අපි හිතමු 85% කියලා මගේ පෝර්ට්ෆෝලියෝ එක. එහෙනම් මොකද්ද? පැහැර හැරීමකදී සිදුවන ආර්ථික ලාභය 1 minus recovery rate කියලා 15%. ඒ කියන්නේ ජෙනරලි මම ලීස් එකක් දුන්නා 15% මට ලොස් එකක් එනවා. එතකොට අයකර ගැනීමේ වේගය කියන එක අපි හොයාගත්තොත් අපිට පුළුවන් එක අඩු කිරීම අයකර ගැනීමේ වේගය හරහා ණය පැහැර හැරීමේ සිදුවන ලාභය හොයාගන්නට. ඒක නිසා තමයි අපි ගොඩක් වෙලාවට ප්‍රධාන සාධක ගත්තොත් උත්තරේ D. හැබැයි ඒක හරහා අනිත් පැත්තට අයකර ගැනීමේ වේගය හොයාගත්තොත් එක අඩු කිරීම අයකර ගැනීමේ වේගය කියන්නේ ලොස් රේට් එක. ඒකෙන් තමයි උත්තරේ A කියන එක හරියන්නේ. දැන් මෙතනදී දැන් එක්සැමිනර් දැන් A කියන එක දුන්න හැබැයි D කියන එක තමයි බේසිකලි හරිම උත්තරේ. ඒ හින්දා දැන් අර මම කලින් එකේ කිව්වා වගේ දැන් අපි හිතමු මීට පස්සේ දැන් මේ වගේ එකක් විනාඩියක් දෙන්න. මේනක මට අරක මේ 6 3 මම හිතන්නේ. ඕකේ. එතකොට ඒක නිසා දැන් මේකේදී උත්තර දෙකක් අපිට දැන් මොකද ගත්තොත් ඉන්ඩිරෙක්ට්ලි ගත්තොත් A කියන එක හරි, ඩිරෙක්ට්ලි ගත්තොත් D කියන එක හරි. ප්‍රධාන සාධක හැටියට ගත්තාම තමයි D කියන උත්තරේ එන්නේ. හරි? ඒක නිසා අපි කෝකටත් දැන් ආයි going forward આવොත් බලන්න හරිම උත්තරේ වෙන්නේ ආවරණය වීම, පැහැර හැරීම සම්භාවිතාව, පැහැර හැරීම සිදුවන ආර්ථික ලාභය කියන එක. හරි? එතකොට ඉන්ඩිරෙක්ට්ලි රිකවරි රේට් එක හොයාගන්න පුළුවන් නම් රිකවරි රේට් එක කියලා කියන්නේ එක අඩු කිරීම රිකවරි රේට් කියලා කියන්නේ ලොස් රේෂියෝ එක. එතකොට ඒක නිසා A කියන උත්තරේටත් ඉන්ඩිරෙක්ට්ලි යන්න පුළුවන්. දැන් A හෝ D කියන දෙකටම එතකොට අපිට ඒ පාර ඇත්තටම ලකුණු දුන්නා. අපි going forward ඔයගොල්ලෝ හොඳට කල්පනා කරන්න මේ ප්‍රධාන සාධක කියලා આવොත් D කියන උත්තරේ තමයි හරි. නැත්තම් අපි ගත්තොත් ණය අවදානම අර්ථ දක්වන්නේ කොහොමද කියලා A කියන එකත් අපිට ගන්න පුළුවන්. බට් මූලික හැටියට ගත්තොත් D කියන එකෙන් තමයි අපි උත්තරේ හරි උත්තරේ තෝරගත්තේ. question number 3 එකේ ගත්තොත් නාවික අපකර කියන එක තමයි උත්තරේ හැටියට යන්නේ A ඒකට sorry third එක C කියන උත්තරේ තමයි ඒකට යන්නේ question number 3. question number 4 අපි කලින් අහපු ප්‍රශ්නයක් මෑතකදී එහෙම නැත්නම් මෑතකදී සිදුව ලාභ වෙනුවෙන් ලාභේ කරන ලාභ ණය කිරීම. මේක ඇත්තටම රිපීට් question එකක්. හරි? එතකොට ඒක උත්තරේ D. 5 XYZ 1 මිලියන් අක්‍රිය ණයක් ප්‍රකාශිත කොට ලක්ෂ 8ක්. එහෙමනම් මේකේ වෙන් කිරීම කොච්චරද? මේක මම හිතන්නේ අපි මේ වගේව හැදුවා කීපයක්. ලක්ෂ 8ක් තියෙනවා. එතකොට මුලින්ම බලන්න අවප්‍රමාණ කාණ්ඩය යටතට ගෙන ඇතත ප්‍රකාශිත කොටස් හැටියට ගන්නවා විශේෂිත වෙන් කිරීම කොච්චරද කියලා අහනවා. 100ට කීයක් වගේද අපි ගත්තොත් ෂෙයාර්ස් වල ගන්න මාකට් ප්‍රයිස් එකෙන් 100ට 90%. එතකොට ලක්ෂ 8න් 90% කියලා කියන්නේ 7,20,000යි. එතකොට 1 මිලියන වලින් 7,20,000ක් අඩු කරාම එනවා 2,80,000ක්. තොරක් තමයි sorry 7යි 8ක් තමයි 72 7යි 20යි 1 මිලියන වලින් 7යි 20ක් කියලා කියන්නේ 2,80ක් right 280,000. ඒකෙන් 100ට කීයක්ද අපි අයින් කරන්න ඕනේ? 20ක් right 2,80,000න් 120ක් තමයි අපේ වෙන් කිරීම කියලා යන්නේ. එතකොට එහෙනම් රුපියල් 56,000යි. ආන්සර් එක B. ඒක හරිද? මම ඉක්මනට කරා එක. පැහැදිලිද ඒක? කොහොමද 56,000 ආවේ කියන එක? right අනිත් පැයට කොහොමද? මොකද 1 මිලියන් අවප්‍රමාණ කාණ්ඩය right එතකොට right දැන් අපි 1 මිලියන් තියෙනවා අවප්‍රමාණ කාණ්ඩයේදී එතකොට අවප්‍රමාණ කාණ්ඩයේදී වෙන් කිරීම කොච්චරද 100ට බිඳුවද 20ද 50ද 100ද 120යි right 25ක් කියන්නේ ක්‍රෙඩිට් කාඩ් වලට විතරයි
ඊළඟට අපි ගන්නවා ලක්ෂ 8ක් තමයි සුරකුම. ලක්ෂ 8ක් සුරකුම නම් සුරකුමෙන් කොච්චරක්ද අපි අයින් කරන්න පුළුවන් ෂෙයාර්ස් නම් 100ට වෙළඳපොළ පට්ටාය 90ක් අපිට අඩු කරන්න පුළුවන්. ඒතර ලක්ෂ 8න් 90ක් කියලා කියන්නේ 7,20,000ක් අපිට අයින් කරන්න පුළුවන් අපේ තියෙන ණය එක්ස්පෝෂර් එකේ. එතකොට ණය මුදල 1 මිලියන් 7,20,000ක් අඩු කරනවා සුරකුමට පසු net of collateral value එක 2,80,000යි. ඊළඟට බලන්න 2,80,000 අරගෙන බලනවා අපි ඉන්නේ මොන කාණ්ඩයේද. ඒතර 120ක් charge කරන කාණ්ඩේ අපි ඉන්නවා. 2,80,000 වැඩි කිරීම 120 කියලා කියන්නේ 56,000යි. ඒකෙන් තමයි B කියන උත්තරේ එන්නේ අපිට. පැහැදිලිද විජේසිංහ ඔයාලට? right. 6 අක්‍රීය ණය සඳහා පළමුවරට වෙන් කරන සුරකුමක වටිනාකම සින්නක් කරනම් 100ට Aද Bද Cද Dද C උත්තරේ 175යි. මහ බැංකුවේ විධාන යටිතල පහසුකම් ව්‍යාපෘති සඳහා ඍජු අරමුදල් යෙදවීම මෙන්න මේක ටිකක් අලුත් කතන්දරයක්. මොකද මෙච්චර කල් අපිට ආවා තනි පුද්ගල එහෙම නැත්නම් ගෲප් එකක් ආවා. ඊට පස්සේ අපි සාකච්ඡා කරා අර 36 එන්නේ කොහෙන්ද 40 එන්නේ කොහෙන්ද කියලා. ඊටත් වඩා වෙනස් වෙච්ච එකක් තියෙනවා. දැන් මේ වෙනකොට අර මම කිව්වාගේ ප්‍රාග්ධන පදනම. දැන් එතෙන්දී අර පාදක ප්‍රාග්ධනේ ඉස්සරහට ආවේ නැහැ. දැන් ගොඩක් වෙලාවට මේ සාකච්ඡා කරන්නේ ප්‍රාග්ධනයේ බැංකුවේ ප්‍රාග්ධන පදනම කියලා කියන්නේ අර පාදක ප්‍රාග්ධනෙන් තමයි. කියන එකයි මේ දැන් මම කිව්වේ මුල්ම කාලේ තමයි පාදක ප්‍රාග්ධනය, පදනම් ප්‍රාග්ධනය, එහෙම නැත්නම් සියලු ප්‍රාග්ධනය කියලා ආවේ. නමුත් දැන් ඉදිරියට ප්‍රාග්ධන පදනම කියන එක කෙලින්ම ස්ටෑන්ඩඩ් එකලා තියෙන මේ පාදක ප්‍රාග්ධනය කියලා. එතකොට මේකට විශේෂිත උත්තරයක් තියෙනවා 150ක්. මොකද මේ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රොජෙක්ට්ස් වලට යටිතල පහසුකම් කියන අපිට මහා වරායක් හදනවා නම් මහා මාර්ගයක් හදනවා නම් අන්න ඒ වගේ වෙලාවක අපිට විශේෂිත වෙන් කිරීම කියන විශේෂයෙන් අපේ ප්‍රාග්ධන අරමුදල් වලින් යම් කිසි කොටසක් ණයකට ලබා දෙන්න පුළුවන්. ඒක 150යි කියන එකයි මේකේ උත්තරේ. ඒක ටිකක් අලුත් එකක්. නමුත් ඔයගලන්ට ෆස්ට් ටයිම් ඔයගල එක්ස්පීරියන්ස් කරන්නේ ආන්සර් එක D. ඊළඟට අක්‍රීය අයිරා පහසුකම් හදන නිර්ණායකය තමයි අනුමත සීමාවෙන් දින 90කට වඩා ශේෂය පවත්වා ගැනීම. මූල්‍ය ප්‍රකාශන විශ්ලේෂණය කිරීම සඳහා යොදා ගන්න ලබන විශ්ලේෂණ උපකරණ දෙකක්. මොකක්ද ඒ? ඒකට දැන් සමහරවිට අපි දැක්ක ගමන් අපිට ගැටලුවක් එනවා. මේක මෙතන දිගන ගත්තම ඉස්සරහා ප්‍රශ්නවලදී essay questions වලටත් ආවා. ඒක තමයි සිරස් විශ්ලේෂණය කියන්නේ vertical analysis, සිරස් විශ්ලේෂණය horizontal analysis, එහෙම නැත්නම් trend එහෙම නැත්නම් ප්‍රවණතා විශ්ලේෂණය අපි කොයි market එකත් එක්ක බලන trend analysis, අනිත් එක තමයි අනුපාත විශ්ලේෂණය ratio analysis. ඔය හතර තමයි අපිට මූල්‍ය වාර්තා විශ්ලේෂණය හරහා කරන්නට තියෙන්නේ. ඒතකොට අපි ගැලුවොත් මූල්‍ය මෙවලම් කියලා කලබල වෙන්න එපා. මේ කියන්නේ තිරස් කාලයත් එක්ක අපි කරන විශ්ලේෂණ. සිරස් අපි කියවා vertical අපි කරනවා. මොකද අර අපි කිව්ව ස්ටෑන්ඩඩ් එකට ගෙනලා හැම එකම 100ට ගෙනල්ලා කරන එක ඒක vertical analysis. අපි අර ගණන් වලදී කරේ. අනිත් එක තමයි ප්‍රවණතා. ඒ කියන්නේ අපි ගත්තොත් ඉන්ඩස්ට්‍රි එකේ ට්‍රෙන්ඩ් එකත් එක්ක අපි කොහෙද ඉන්නේ කියන එක. හතරවෙනි එක තමයි අනුපාත විශ්ලේෂණය. හරි? අපි කිව්ව ද්‍රවශීලතා අර එහෙම කියලා. ඔය හතරෙන් දෙකක් කිව්වනම් ඒකට හරි. ඊළඟට 9 10 බැංකු අංශයේ සංකීර්ණ අවදානම් කිරීම මහ බැංකුවේ මුදල් මණ්ඩල විසින් නිකුත් කරන විචක්ෂණ ලීසින් රෙගුලාසියක් වන්නේ මොකක්ද? උපරිම ණය සීමාවන්. හරි? ඒ කියන්නේ අපි ගත්තොත් maximum amount of accommodation අපි කියලා කිව්වේ. අපි ඒකෙන් තමයි මේ 130 33 76 40 50 විදිහට අපි කරගෙන යන්නේ. සහ උපරිම ණය සීමාවන් පිළිබඳ regulation එකේ එහෙම නැත්නම් ඒ සඳහා රෙගුලාසි කියලා කිව්වනම් අපි හරි. එතකොට මේ ප්‍රශ්න 10න් සාමාන්‍යයෙන් 6ක් 7ක් විතර හරි ගියාය. කවුද? very good. යා වත්සලා මම 7 එක explain කරන්න. very good. right. අනිත් පැයට කොහමද? වත්සලා how much? ජීවනී හොඳයි. very good. 7ක් කියලා කියන්නේ හොඳටම හොඳයි. මොකද මේකෙත් අර එහෙට මෙහෙට ආපු ප්‍රශ්න ටිකක් තියෙනවා. දැන් generally අපිට 7ක් කියන එකට දැන් බේස් එකකට අපිට යන්න පුළුවන්. හැම වෙලෙම try කරන්න 8ක් 9කට අපි යන්නේ කොහොමද? ඒතකොට දැන් මම කිව්වා පහුගිය ප්‍රශ්න පත්‍ර 100ම ඒ ප්‍රශ්න පත්‍ර 10ම කරනවා කියලා කියන්නේ ප්‍රශ්න 100ක් අපිට සෑහෙන මට්ටමකට එන්න පුළුවන් කියන එක. එතකොට 7 කියන එකේදී වත්සලා මම කිව්වේ මේ යටිතල පහසුකම් වලට මේ first time මේ ප්‍රශ්නේ අහන්නේ අපිට පුළුවන් ප්‍රාග්ධනෙන් 50ක් දක්වා ලබා දෙන්න. ඒ කියන්නේ අපි හිතමු එයාපෝට් එකක් හදනවා නම්, හාබර් එකක් හදනවා නම්, හයිවේ එකක් හදනවා නම් අපිට ඒ අදාළ පුද්ගලයාට ලබා දෙන ණය මුදල අපේ ප්‍රාග්ධනෙන් 50 දක්වා යන්න පුළුවන්. මෙච්චර කාලෙ තිබ්බ 30යි 33යි 36යි 40යි කියලා අපි ඉගෙන ගත්තේ. 36ත් අර
ඩබල් B නම් ට්‍රිපල් A නම් එහෙම ගියා. නමුත් මේක විශේෂිත අවස්ථාවක් හැටියට මහ බැංකුවමගින් මුදල් මණ්ඩලයමගින් අනුමත කරලා තියෙනවා. යම් කිසි ගණදෙනුකාරුවෙක් වෙනවා නම් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ප්‍රොජෙක්ට්ස් වලට අපිට 150 දක්වා යන්න පුළුවන් කියන එක. ඊට අමතරව මම කිව්වා මූලිකවම පදනම් ප්‍රාග්ධනය, පාදක ප්‍රාග්ධනය, එහෙම නැත්නම් සියලු ප්‍රාග්ධනය කියලා ආපු ඒවා දැන් ඉදිරියට ගොඩක් වෙලාවට ප්‍රාග්ධන පදනම කියලා එනවා. මේ ප්‍රාග්ධන පදනම කියලා අපේ ඔළුවේම තියෙන්නේ අර මම කිව්ව tier 1 එහෙම නැත්නම් පදනම්. එහෙම නැත්නම් මූලික ප්‍රාග්ධනයෙන් කියන එක තමයි මේ පැහැදිලි කරන්නේ. ඉදිරියට අපි දකින්නේ නැහැ මූලික ප්‍රාග්ධනයද පදනම්ද පාදකද කියලා. අපි ඉස්සරහට මොකද මුලම 14 දී 15 දී තමයි ඔය වේරියේෂන් එක තිබුණේ. දැන් ඒක අපි දැනගත්ත නිසා ඒ විදිහටයි ඒක ක්‍රියාත්මක වෙන්නේ. හරි. එහෙමනම් දැන් පොඩි දේවල් ටිකක් දැන් අපි අද අපේ අන්තිම දවස. ඒතර මම හිතනවා මේ මාස 4 කාලෙම යම් ප්‍රමාණයකට අපිට දැනුම බෙදා ගන්නට පුළුවන් වෙන්නේ ඇති කියලා. මොකද මම දන්නවා මේක හරිම ප්ලැට්ෆෝම් එක වෙන්නත් බෑ. මොකද අපි ෆිසිකල් ක්ලාස් එකක් කරනකොට වඩා ටිකක් වෙනස් ඔන්ලයින් එකකදී. නමුත් මම හිතනවා යම් ආකාරයකට අපිට සාධාරණයක් කරගන්න පුළුවන් වෙන්නේ ඇති කියලා. දැන් අපි රිවිෂන් ක්ලාසස් ටිකත් අපි ස්ටාර්ට් කරනවා. ඕගොල්ලන්ට ඒකට ඒ කියන්නේ එන්න හැකියාවක් තියෙනවා නම් ඒකත් සහභාගී වෙන්න බලන්න. මම හිතන්නේ හැබැයි මෙහෙමයි රිවිෂන් එකෙත් ලොකු දේවල් ටිකක් අපිට කරන්න බෑ. මේ දැන් අපි මම ඇත්තටම රිවිෂන් එකේ කරන්න ඕන ටිකකුත් මෙතෙන්දි ගොඩක් වෙලාවට කරා. මොකද අපි පහුගිය ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරපු නිසා මම හිතනවා යම් ආකාරයක අපිට තව ටිකක් දැනුම හුමාරු කරගන්න පුළුවන් වෙන්න ඇති කියලා. රිවිෂන් එකේත් මම ගොඩක් වෙලාවට එහා සමාන දේවල් ටිකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊට අමතරව දැන් මම ඕගොල්ලන්ගෙන් අර මම මුලින් කිව්වා වගේ අපි දැන් නෝට්ස් ටික ඔක්කොම පිළිවෙලට හදාගන්න, ප්‍රසන්ටේෂන් ටික එකට සෙට් කරගන්න, ෂෝට් නෝට් ටික එකට සෙට් කරගන්න, පාස් පේපර්ස් ටික ගන්න. ඒතර ඔය හතර තමයි අපිට මූලික වශයෙන්ම ස්ටෙප්ස් හතරකට තියෙන්නේ. මාස එකමාරක් විතර තියෙන නිසා අපිට ඕන නම් ඇත්තටම නෝට්ස් නෙවෙයි ප්‍රසන්ටේෂන් එකකින් ස්ටාර්ට් කරන්න. ඊට පස්සේ යන්න ෂෝට් නෝට් එකට, ඊට පස්සේ පාස් පේපර්ස් වලට එන්න. පාස් පේපර්ස් උත් පුළුවන් තරම් ආපස්සට පේපර්ස් 6ක් හෝ 7ක් හරි 8ක් හරි කමක් නැහැ ගන්න. අරගෙන අර මම කිව්වාගේ ක්ලස්ටර් කරන්න. MCQs ටික වෙනම, රෙගියුලේෂන්ස් ටික වෙනම, ෆයිනෑන්ෂල් ටික වෙනම, එතකොට මහ බැංකු රෙගියුලේෂන්ස් වෙනම, ඒ අදාළ ප්‍රශ්න ටික වෙන වෙනම සාකච්ඡා කරන්න. ප්‍රශ්න උත්තර බල බල කරගෙන යන්න. ඒතර ඒ අතරතුර ඔයගලන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඕන වෙලාවක මගේ ඊමේල් එකයි නම්බර් එකයි දෙන්නම් කතා කරන්න. ඔෆිස් එකේ මම ගොඩක් වෙලාවට පේපර්ස් ටික ගිහිල්ලා තියාගන්න ගොඩක් වෙලාවට ඒතර පහසු නිසා මොනවා හරි ඇහුවොත් ඒ ටික මට අනිත් පැත්තට කතා කරන්න පුළුවන්. ඒ වෙලාවේ මට කතා කරන්න බැරිවොත් මම අනිත් පැත්තට ඔයගොල්ලන්ට රිෆර් කරලා කෝල් එකක් හරි දෙන්නම්. එතකොට මූලික වශයෙන්ම මම හිතන විදිහට මේ පාර පේපර්ස් ගොඩක් අමාරු වෙන එකක් නෑ. මොකද මේ කොවිඩ් ඔක්කොමත් එක්ක. හැබැයි අර ලක්ෂික ඇහුවා වගේ ගොඩක් වෙලාවට මේ කොවිඩ් රිලේටඩ් දැන් අපි ගත්තොත් මේ දවස්වල රීෆයිනෑන්ස් ස්කීම්ස් ගැන යනවා, මොරටෝරියම් ලෝන්ස් ගැන යනවා, එහෙම නැත්නම් අපි විවිධාකාරයේ රජය දෙන ණය සහන ගැන දේවල් තියෙනවා. ඒව චුට්ටක් කියව ගන්න. මොකද සාමාන්‍යයෙන් ජෙනරල් ප්‍රශ්නයක් එකකින් අහන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගත්තොත් දැන් මේ කොවිඩ් කියන කාලය තුලදී රජය ලබා දුන්න සහන මොනවද? දැන් එතකොට ඒ සහන වලින් මොන ශේෂ්ඨ වලටද දුන්නේ? ඒතර මොන වගේද ගැටලු? එහෙම නැත්නම් ඒක ලබා දීම නිසා මොන වගේ කියන්නේ බෙනිෆිට් එකක් ඉකොනොමිකට ආවද? ඒතර මේ වර්තමාන රජයේ මොන වගේද ප්‍රතිපත්ති? දැන් උදාහරණයක් එක්ස්පෝර්ට් ඔරියන්ටඩ් ප්‍රින්සිපල්ස් වලට මේගොල්ලෝ යනවා. ඉම්පෝර්ට්ස් අඩු කරාද. අන්න ඒ වගේ දේවල් සමහර වෙලාවට අපෙන් අහන්නට පුළුවන්. මේ මාසෙකමාර තියෙන කාලය තුල චුට්ටක් ඒවත් ඒව ගන්න බලන්න. එතකොට මේ අතරතුර මම හිතන්නේ මොනවා හරි දැන් මම දැනගන්නට ලැබුණොත් මම ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්නම්. බට් මම හිතන්නේ ගොඩ වෙලාවට මට තේරෙන විදිහට ගොඩක් වෙලාවට ප්‍රශ්න අමාරු වෙන එකක් නැහැ. ඒක නිසා තමයි මම කිව්වේ පහුගිය ප්‍රශ්න පත්‍ර ටිකක් ආපහු මෑත කාලිනව කරපු ටිකකුත් ආයෙ උත්සාහ ගන්න. ඒතර අපිට ගොඩක් වෙලාවට ඒකෙදී ඒ ප්‍රශ්න රිපීට් වෙන සම්භාවිතාවක් තියෙයි. අමතර වෙනවා නම් තියෙන්නේ මේ කොවිඩ් කතන්දරෙත් එක්ක මේ ප්‍රශ්න පොඩ්ඩක් ඒක සම්බන්ධ කරලා එන්න පුළුවන්. එතකොට ඒක නිසා වැඩි කලබල වෙන්න දෙයක් නැහැ. මොකද MCQ එහෙම ගොඩක් වෙනස් වෙන්න අමාරුයි. නමුත් ජෙනරල් essay questions ඒ විදිහට වෙනස් වෙන්න පුළුවන්. හරි. එහෙමනම් මම මගේ ඊමේල් එකක් දෙන්නම්. ඔයගලන්ට නම්බර් එකක් දෙන්නම්. ඔයගොල්ලෝ ඒක නෝට් ඩවුන් කරගන්න. එතකොට මොනවා හරි දෙයක් ඊමේල් කරගන්න ඕන නම් පාස් පේපර්ස් මොනවා හරි ඔයගොල්ලන් ගාව නැත්තම් රයිට්. එතකොට මම මේ කියන්නේ එතකොට මට ඒක ෂෙයා කරන්න හරි ඒක පුළුවන්. රයිට්. මේ ඇත් කියන එක වදින්නේ නැහැ. මෙතන මේ අර ඇට් කියන කී එක වැදුනේ නැහැ. මම ඒක නිසා මම මේ ඒක මම කීබෝඩ් එකේ ඉෂුව එකක් tushara.asroman@nationstrust.com එක තමයි ඊමේල් එක. මගේ මේ ඩිරෙක්ට් නම්බර් එකත් මම දෙන්නම්.
වෙලාව කතා කරන්න ඒ ටික මූලික වශයෙන්ම එතකොට අනිත් එක දැන් මාස 4ක් එකතු වෙලා හිටපු එක ගැන ඔයගලන්ට ස්තුතියි ඊළඟට මොනවා හරි දෙයක් එතනින් එහාටත් ඔයගලන්ගේ පෞද්ගලික ජීවිතය අපි තුමුකෝ ජොබ් එකකට ඇප්ලයි කරනකොට එහෙම මොනවා හරි වගේ ඔපචුනිටි එකකට ඒ වගේ ඕනම දෙයකට කතා කරන්න ඒතර මම පුළුවන් තත්ත්වයක තැනක හිටියොත් ඒ ටික මම ඔයගලන්ට උදව් කරන්න ඒ වගේම තමයි විභාග සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඕන වෙලාවක කතා කරලා ඒ ටික අපි කරගමු මොකද රිවිෂන් එකේ උනත් ගොඩක් වෙලාට මේ මැටීරියල්ස් එක මම හිතන්නේ මෙතන අප්ලෝඩ් වෙවි ඒක ගොඩක් වෙලාට මම අලුත් දෙයක් කරන්නේ නැහැ මම අර කිව්වාගේ ෂෝට් නෝට් එක ෂෙයා කරනවා තෝරාගත්ත ප්‍රශ්න ටිකක් කරනවා අර මෙච්චර දුරට කරගන්න බැරි වෙයි මොකද පැයකට කතන්දරයක් මෙතන තියෙන්නේ right එහෙනම් all the very best and all the very best for the exams මොකද ඊට කලින් සමහරට අපිට chance එකක් හම්බ වෙන්නේ නැති උනත් කතා කරන්න එහෙමනම් wish you a very great future ahead and your careers as well thank you so much for being with me for the last 4 months all the best thank you